හරි මුලින්ම අහලා තියෙනවා එතකොට දැන් 2007 ප්‍රශ්න පත්‍රයේ විතරයි ඕගලන්ට දකින්න හම්බෙන්නේ මේ ප්‍රශ්න පහකට පමණක් පිළිතුරු සපයන يعني කැමැති ප්‍රශ්න පහකට පිළිතුරු සපයන්න කියලා ඊළඟ අවුරුද්දේ පේපර් එකේ ඉඳලා 2008 පේපර් එකේ ඉඳලා මේ විදිහ වෙනස් වෙනවා පළවෙනි ප්‍රශ්නෙට අනිවාර්යෙන් පිළිතුරු සපයන්න කියලා ඉතිරි ඒවායින් හතරක් තෝරගෙන ලියන්න කියලා. හරි එතකොට ඕගලන්ගේ පේපර් එක මේ වෙනකනුත් හැඩ ගහලා තියෙන මේ විදිහට. right එතකොට මෙතනදී මේ පේපර් එකේදී කැමති ප්‍රශ්න පහකට උත්තර ලියන්න කියලා තියෙනවා. right හරි අපි බලමු. පළවෙනි එකේ කියලා තියෙනවා සන්නිවේදන තාක්ෂණ වේදේහි යොදා ගැනන ආදාන සැකසුම් ප්‍රතිදාන නම් වූ මූලික ආකෘතිය input process output model එක පහත් සඳහන් රූපය මගින් නිරූපණය වේ. right දැන් ඉංග්‍රීසි මීඩියම් කට්ටියගේ පේපර් එකෙත් මේ විදිහටම තමයි තියෙන්නේ මට මේ වෙලාවේ දෙකම පෙන්න ගන්න විදිහක් නැහැ. right ඒක නිසා ඉංග්‍රීසි මීඩියම් කට්ටිය ඔගොල්ලෝගේ පොත හෝ නැත්තම් පේපර් එක ළඟ තියෙනවා නම් රිෆර් කරන්න. right රිෆර් කරගෙන යන්න. ඒ අතරතුරේ ඔගොල්ලෝ ලියන ප්‍රශ්නවල මොනා හරි ගැටලු ආවොත් අනිවාර්යෙන් මට WhatsApp කරලා අහන්න මේ ප්‍රශ්නේ මෙහෙම ලියපු එක ගැටලුවක් නැද්ද කියන එක. right හරි එතකොට සන්නිවේදන තාක්ෂණ වේදේ යොදා ගැනීම ආදාන සැකසුම් ප්‍රදානම මූලික ආකෘතිය පහත සඳහන් රූපය මගින් නිරූපණය වේ. ඒ අනුව පද්ධතියක් එහි ආදාන අග්‍රයේදී දත්ත ලබා ගන්න අතර ප්‍රදාන ලෙස තොරතුරු සැපයීම සඳහා අර්ථාන්විත ක්‍රියාපිළිවෙලක යෙදේ. right ඊසේ ඒකේ අර්ථය අහලා තියෙනවා input process output model එක පෙන්වලා තියෙනවා මෙතන. right එතකොට ඒක ඔගොල්ලෝ ඔළුවට දා ගන්න ඕනේ මොන විදිහටද මේක තියෙන්නේ කියන එක ගැන. ඊළඟට අහ කියලා තියෙනවා ආහාර ගෙවල් කුලි සෞඛ්‍ය අනාදී විවිධ වර්ගයේ පුද්ගල අවශ්‍යතා යටතේ පුද්ගලයෙකුගේ ආදායම සහ වියදම ඇතුළු කිරීම සඳහා තොරතුරු පද්ධතියක් නිර්මාණය කර ඇත. මෙම පද්ධතිය මගින් ඔහුගේ එක් එක් වර්ගයේ වියදම් වල මාසික එකතුව මාසයේ මුළු වියදම හා මාසික ඉතිරි කිරීම පිළිබඳ තොරතුරු සැපීමට අපේක්ෂා කෙරේ. right ඒකේ පළවෙනි කොටස විදියට අහලා තිනවා ඉහත දී ඇති ආදාන වලට අමතරව පද්ධතියට ඇතුළු කළ හැකි වෙනත් ආදාන පහක් යෝජනා කරන්න. ඉතින් පුද්ගලයන් දැන් මුලින්ම තේරුම් ගන්න ඕනේ මෙතන මේ සිද්ධියේදී මොකක්ද කියලා තියෙන්නේ කියන එක. right එතන මෙතන මේගොල්ලෝ අරගෙන තිනවා ආහාර ගෙවල් කුලි සෞඛ්‍ය යනාදී. එතකොට මේ දේවල් අපිට නැවත සඳහන් කරන්න බෑ. විවිධ වර්ගයේ පුද්ගලික අවශ්‍යතා පුද්ගලිකයේ ආදායම් වියදම් ඇතුළු කිරීමට. එතකොට මේකේ පැහැදිලිව කියලා තියෙනවා මේ සිස්ටම් එකට ආදායම් වියදම් incomes and expenses ඇතුළු කරන්න පාවිච්චි කරනවා කියලා. right ඒ වගේම තමයි මේ කියලා තියෙනවා එක් එක් වර්ගයේ වියදම් වල මාසික එකතුව මාසයේ මුළු වියදම හා මාසික ඉතිරි කිරීම පිළිබඳ තොරතුරු සැපීමට අපේක්ෂා කෙරේ. right එතකොට එක එක ජාතියේ වියදම් වල එකතුවත් ඊළඟට මාසිකදී කොච්චර සේව් කරාද නේද ඉතිරි කරාද කියන එකත් ඊළඟට කොච්චර ආදායමක් ලැබිලා තියෙනවද කියන එකත් මෙතෙන්දී අපිට පෙන්න ගන්න පුළුවන්. මෙතෙන්දී ප්‍රශ්න විදිහට අහලා තියෙන්නේ ඉහත දී ඇති ආදාන වලට අමතරව. එතකොට ආදාන කියලා අපිට දීලා තියෙන්නේ මෙන්න මේ ටික. right ආදාන වලට අමතරව ඇතුළු කළ හැකි වෙනත් ආදාන පහක් යෝජනා කරන්න. ඉතින් ගොඩාක් ආදාන තියෙන්න පුළුවන්. මොනවාද? තොරතුරු පද්ධතියක් කිව්වම පුද්ගලයාගේ මූලික තොරතුරුත් ආදානය කරගන්න පුළුවන්. ඒ කියන්නේ පුද්ගලයාගේ නම, ලිපිණය, උපන් දිනය වගේ දේවල්. එතකොට දැන් මේ පද්ධතියෙන් කෙරෙන කාර්යයටම අදාළව අපි හිතුවොත් නේද විවිධ වර්ගයේ ආදායම් සහ වියදම්. එතන මෙතන ආහාර, ගෙවල් කුලී, සෞඛ්‍ය කියලා කියල තියෙනවානේ. ඒ තුනම වියදම් ජාති තුනක්. right ඇඳුම් පැළඳුම් සඳහා වෙන වියදම. right අධ්‍යාපනය සඳහා වෙන වියදම. හරි. ඒ වගේ වියදම් වර්ග. ඊළඟට ආදායම් වර්ග දෙන්න පුළුවන්. නේද? very nice. That's very nice, so. Okay. Right. එතකොට ආදායම් වර්ග ගැන අපිට කියන්න පුළුවන්. මොනවාද ආදායම් වර්ග?
බැංකුවේ මොනවාද ෆික්ස් ඩිපොසිට් එකක් ස්ථාවර තැන්පතුවක් තබා ගැනීම නිසා ලැබෙන ආදායම් ඊළඟට සුළු ව්‍යාපාර සම්බන්ධයෙන් ලැබෙන ආදායම් රයිට් ඊළඟට ලාභාංශ ලෙස ලැබෙන ආදායම් පුද්ගලයාගේ අමතර ආදායම් පැත්තට තියෙන ඒවා කතා කරන්න පුළුවන් රයිට් ඒතර වගේ විවිධ ආදායම් ඊළඟට මාසික වේතනය එයා පඩියක් අරගන්නවා නම් මාසික වේතනය ආදායම් රයිට් ඔය විදිහේ ආදායම් සහ වියදම් ඕනම වර්ගයක ආදායම් වියදම් පහක් ඕගලන්ට සකස් කරන්න පුළුවන්. එතකොට ආදායම් සහ වියදම් පහක් කියන්නේ දෙකම එකතුෙන් මොනවාම හෝ ආදායම් හෝ වියදම් ಜಾති පහක් තියෙනවා නම් මේ උඩ තියෙන මේ රවුම් කරලා තියෙන ටිකට අමතරව මේවා ලියන්න බෑ. මේවා ලිව්වොත් ලකුණු හම්බෙන්නේ නැහැ. ඕගලන්ට අදාළ ලකුණු ප්‍රමාණය අරගන්න පුළුවන්. දැන් මේ මාකින් ස්කීම් එක මම ගාව තියෙන ඉංග්‍රීසි මීඩියම් එකක්. එතකොට ඉන්කම්ස් විදිහට ඉන්පුට් එකේ ඉන්කම් එක විදිහට ඒගොල්ලෝ අරගෙන තියෙනවා මන්ත්ලි සැලරි මාසික වේතනය. ඉන්කම් රිසීව් ෆ්‍රොම් ද බිස්නස්ස් ව්‍යාපාර වලින් ලැබෙන මුදල් ආදායම. ඉන්කම් රිසීව් ෆ්‍රොම් මනි ලෙන්ඩින් මුදල් ණයට දීම මත ලබා ගන්න ආදායම. පොලිය වගේ දේවල්. ඉන්කම් රිසීව් ෆ්‍රොම් ප්‍රොපර්ටිස් වත්කම් වලින් ලැබෙන ආදායම. interest from deposits tempatu walin labena aadaya right me pahama tiyenno one kiyala visheshatwaya me aniwarya kamak naha right ether metana me palaweni prashneta enno ona warga pahen pahata daluwa tiyenewa thamai me igulu me category karala diila tiyenne okolanta category karanna deyak naha mona ho meing aadayam warga pahak tiyenno one expenses viyadam widiyata aran tiyena transport cost ekak gamanagamana viyadam expenditure on clothes ඇඳුම් පැළඳුම් සඳහා වෙන වියදම් expenditure on education අධ්‍යාපනය සඳහා වෙන වියදම් insurance installment right ඊළඟට telephone bill water bills right taxes බදු කියන දේවල් expenditure for entertainment විනෝදාංශය සඳහා වෙන වියදම් expenditure for home appliances ගෙදර දොරේ බඩු බාහිර ආර්ථිකය සඳහා වියදම් right ඒ වගේම මේ other data මේ ඉන්කම් එක්ස්පෙන්සස් වලට අමතරව name of the person පුද්ගලයාගේ නම first day of the month පළමු දිනය last day of the month අවසාන දිනය ඒ වගේ දේවල් අරගන්න පුළුවන්. ඔය ඕවයින් කැමැති පහක්. ඔව් චනිතු මේකේ නීතියක් නැහැ ආදායම් වියදම් ඔක්කොම තියෙන්න ඕනේ කියලා වියදම් පහක් තිබ්බත් ලකුණු ගන්න පුළුවන්. ආදායම් පහක් තිබ්බත් ලකුණු ගන්න පුළුවන්. හරි right එතකොට ඔන්න ඔය ආකාරයේ ආදාන පහකට right මෙතන මාකින් ස්කීම් එකේ ලකුණු ප්‍රමාණය සඳහන් කරලා නැහැ අපි බලමු මොන විදිහට යන්න පුළුවන් කියලා පහයි ඔව් ආදා මේ ආදාන පහක් ලියලා තියෙනවා නම් ඒකට මම ලකුණු පහක් ඔයගලන්ට දෙන්න පුළුවන් right ලකුණු පහක් දෙන්න පුළුවන් අවශ්‍ය ආදානයන් ලියලා තියෙනවා නම් ඊළඟට දෙවෙනි කොටසෙන් අහනවා ඉහත තොරතුරු ඉදිරිපත් කිරීම සඳහා පද්ධතිය විසින් සපුරා ලිය යුතු ගණනය කිරීම මොනවාද මොකද්ද ගණනය කිරීම මේකේ කරන්න තියෙන්නේ ඒතර මේකේ ඒක අපිට හොයාගන්න පුළුවන් මේ පද්ධතිය කරන ගණනය කිරීම මොකද්ද කියන එක මේ අවසාන පේළියෙන් මෙම පද්ධතිය මගින් ඔහුගේ එක් එක් වර්ගයේ වියදම් වල මාසික එකතුව මුළු මාසයේ වියදම හා මාසික ඉතිරි කිරීම පිළිබඳ තොරතුරු සැපීමට අපේක්ෂා කෙරේ. එහෙනම් ගණනය කිරීම වලට අදාළව ගත්තොත් එක ගණනය කිරීමක් තියෙන්න ඕනේ වියදම් වල එකතුව. එක් එක් වියදම් වල එකතුව. තමයි තපරයක් කියනද බෝඩ් එක පොඩ්ඩක් ගැටලු සහගතයි මම මෙයාව වෙන ඩිවයිස් එකකට කනෙක්ට් කරලා අරගන්න තපරයක් ඉල්ලමයි
No problems, also. They look beautiful. Yes, they do. Yes, they do. They do, Susu, they do. Are you going to do class? Oh, yes, you're going to paint. Yes, Susu, I'm going to do it. Yes, you're going to paint. Hari, lamai mawe ehena neda pahadiliwa? Let's start with... Susu, wait, that is doing a class. You can't disturb now. Right? Let's do it. Lamai mawe pahadiliwa ehena madu? Oh, sir, professor. Ulak ne, sir. Right. This one, Tati. Can we have this one? No, Suhara, Tati is doing a class. Right? You can come up to the class. Hari, etakota... මේ එක එක වියදම් කියන එක අපිට පුළුවන් වෙන්න ඕනේ මැනේජ් කරගන්න. හැබැයි දානනය කිරීම වලට අදාළව අපිට හම් වෙන එකක් තමයි එක එක වියදම් වල එකතු වීම. Right. ඊළඟට ඔයගලන්ට කියන්න පුළුවන් තව ගණනය කිරීමක් අවශ්‍යයි එක එක ආදායම් වල එකතුනේ නැත්නම් ආදායම් වල මුළු එකතුව ආදායම් වල එකතුව right ඊට පස්සේ ගණනය කිරීමක් කරගන්න අවශ්‍ය වෙනවා නේද මේ මාසික ඉතිරි කිරීම කියන එක පෙන්වන්න ඕනේ මාසික ඉතිරි කිරීම කියන එක පෙන්ව ගන්න අපිට උවමනා වෙනවා වියදම් වලින් ආදායමෙන් වියදම අඩු කරලා මාසික ඉතිරි කිරීම ගණනය කර ගැනීම ඒක තව ආකාරයක ගණනය කිරීමක් right ඔන්න ඒ කියන ආකාරයේ ගණනය කිරීම තුන ගැන කතා බහ කරන්න පුළුවන් डिवाइस එක මාරු වෙච්ච නිසා පොඩ්ඩක් ඇත්තු සහගත දැන් එයි ළමයි පොඩ්ඩක් ඒක අත ඉවසලා ඉන්න right එතකොට ලබන සතියේ පේපර් එක අද කරන්නේ නෑ පුතේ නෑ අපි මේ ලබන සතියේ පුතේ යනකොට අපි අපේ ලාස්ට් ලෙසන් එකේ දේවල් ටික අරගන්න අවශ්‍යද කියලා මම දැන් කල්පනා කරේ ඕගලන්ට फिजिकल क्लासेस पटांग करने की है ना निशा अभी तो अंतिम लेसन देख गया कोटक इतने पहले ने पुलवा फिजिकल क्लासेस पटांग करना की है ना कि ताम संपूर्ण निम पहली दिन है अन्य वाले काव तक बाले में कोहमर की आने की है ना राइट इतना कोटे अब बाले में पेपर है कर दे आने कोहमर की लो देना तो माटे ग्रुप එකකට දාලා තිබුණා නේද 2008 පේපර් එක 2008 පේපර් එක try කරාට ගැටලුවක් නැහැ. දැන් අපි ඒතකොට new syllabus එකේ ඉඳන්ම නේද IT එක පේපර් එක ලියන්නේ. new syllabus එක ගාවට වෙනකන් එනවා. old syllabus තියෙන ඔක්කොම දේවල් ටිකක් කරගෙන. හරි. right. හරි. එතකොට මේකේ english medium උත්තර ටික ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ to get at total for each category. එක එක වර්ගයට අදාළව එකතු ගණනය කරගන්න right at the item in which item at the items in each categories to get the total expenditure at the total of each category එක එක category එකේ total එක ගන්න එකතු කිරීම කරගන්න ඕනේ අදාළ expense එකට අදාළව වියදමට අදාළව to get the saving deduct the total income with total expenditure right ඉතිරිය කියන එක නිර්මාණය කරගන්න මුළු ආදායමේ මුළු වියදම අඩු කරන්න ඕන ඉතිරිය ගණනය කර ගැනීම සඳහා right
එතකොට ඕගලන්ගේ ගණනය කිරීම වලට අදාළව ඔන්න ඔය ගණනය කිරීම තුන පැහැදිලි කරලා තියෙන්න ඕන. රයිට්. එතකොට වියදම් වල එකතුව කියන එක ගණනයක් විදිහට ගන්න ඕනේ, ආදායම් වල එකතුව කියන එක ගණනයක් විදිහට ගන්න ඕනේ. එතකොට ඉතුරු කරගත් ප්‍රමාණය. රයිට්. මාසික ඉතුරු කිරීම. ඉතුරු කිරීම කියන එක ගණනය කරගන්න මුළු ආදායමෙන් අඩු කරන්න ඕනේ මුළු වියදම. රයිට්. එතකොට ඕගොල්ලෝක විස්තර කරලා ලියවෙන්න ඕනේ. රයිට්. එච්චරයි කරන්න තියෙන්නේ. ඉංග්‍රීසි මීඩියම් අයට ඔය වගේ මොඩල් ආන්සර් එකට යන්න පුළුවන්. ඔය විදිහටම තියෙන්න අවශ්‍ය නැහැ. රයිට්. සිංහල අයටත් එතකොට මොඩල් ආන්සර් එකට යන්න පුළුවන්. ආදායම් වල ආදායම් එකතු කරගෙන මුළු ආදායමත් වියදම් වර්ග එකතු කරගෙන මුළු වියදමත් ලබාගෙන මුළු ආදායමෙන් මුළු වියදම අඩු කරගන්න මාසය තුළ ඉතුරු කරගත් ප්‍රමාණය ගණනය කිරීමට හැක කියන තැනට යන්න පුළුවන්. හරි. එතකොට ඒක තමයි ඕකේ ගණනය කිරීම කියන පැත්තට අදාළව අපිට කතා බහ කරන්න තියෙන්නේ. රයිට්. එතකොට ඒක හරි විදිහට එනවා නම් හරි විදිහට දීලා තියෙනවා නම් රයිට්. ඔබලන්ට ලකුණු තුනක් අරගන්න පුළුවන්. ඔව්. පහයි තුනයි එතකොට අටකට ඔබලන්ට ඉන්නේ නේද? ඔව් කොමන්නේ. රයිට්. වියදම් වල එකතු ගැන සඳහන් කරනවට එක ලකුණයි, ආදායම් වල එකතු ගැන සඳහන් කරනවට එක ලකුණයි, ඉතුරු කිරීම ගැන සඳහන් කරනවට අපේ ලකුණු දෙකක් දෙමු. කමක් නැහැ. මොකද ඔය ප්‍රශ්නේ ලකුණු 12ක් ඉන්න ඕනේ. 12 ප්‍රශ්න පහක් අරගෙන තමයි ලකුණු 60 හදා ගන්න තියෙන්නේ. එතකොට ඒක මේ විදිහට අරගන්න පුළුවන්. ඔතන තුන්වෙනි කොටසට අදාළව ඔබලන්ට විස්තර කිරීමක් කරන්න අපහසුයි. මොකද දැන් ඔය බැච් ප්‍රොසෙසින් සිස්ටම් කියන එක ඔයගලගේ සිලබස් එකේ වැඩි කතා බහ වෙන්නේ නැහැ. රයිට්. නමුත් IT කරන අය විදිහට දැනගෙන හිටියට ගැටලුවක් නැහැ ඔක. රයිට්. බැච් ප්‍රොසෙසින් සිස්ටම් එක පද්ධති සැකසුම් කාණ්ඩ සැකසුම් පද්ධතියක් කියලා කියන්නේ නිශ්චිත කාලයක්කට අදාළව දත්ත එකතු කරලා යම්කිසි කාල සීමාවකට පස්සේ ඒ දත්ත සකස් කිරීම සිද්ධ කරන පද්ධතියක්. රයිට්. දැන් උදාහරණයක් විදිහට අපි අරගත්තොත් ආයතනයක පරිණඩි ගෙවීමෙන් නැත්නම් පේරෝල් සිස්ටම් එක කියන එක. රයිට්. එතනදී කරන්නේ මාසයක් කියන කාලයක් ඇතුළත දින 30ක් හෝ 31ක් කියන කාලයක් ඇතුළත සේවකයන්ගේ පැමිණීම රෙකෝඩ් කරගන්නවා. එහෙම රෙකෝඩ් කරගෙන මාසයේ අවසානයේදී බලනවා කී දවසක් පැමිණලා තියෙනවද, කී දවසක් ඇවිල්ලා නැද්ද, කොච්චර දවසක් අතිකාල නැත්නම් ඕවර්ටයිම් කියන එක කරලා තියෙනවද, ඒ ටික ඔක්කොම ප්‍රොසෙස් කරන්නේ අර මාසයක් තිස්සේ දත්ත එකතු කරගත්තයින් පස්සේ. රයිට්. ඒක නිසා ඒ වගේ ඒවාට කියනවා අපි බැච් ප්‍රොසෙසින් සිස්ටම් එකක් කියලා. ඒක ඔයගොල්ලෝ උත්තරේ ලියලා තියෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකට අදාළව තියෙන ලකුණු හතරක් තියෙනවා. ඒ ලකුණු හතර ගන්න ඒක ගැටලුවක් නැහැ. පළවෙනි කොටසට ලකුණු 5යි, දෙවෙනි කොටසට ලකුණු 4යි කියන ටික මේ ක්ලියර් කරගන්න දේවල් වලට අදාළව තමයි ලකුණු කරගන්න ඕනේ. හරි. ඉංග්‍රීසියෙන් කියනවා නම් අපි බැච් ප්‍රොසෙසින් සිස්ටම් එක ගැන අපිට මේ විදිහට කියන්න පුළුවන්. ඒක ගොඩාක් වෙලාවට බයි හાર્ට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඔයගලන්ට. රයිට්. බැච් ප්‍රොසෙසින් සිස්ටම් is a system which collects the data within a certain period of time. Then after the processing will happen. Right? ඔගොල්ලෝ ಐඩියා එක ගන්න අරගත්තයින් පස්සේ ඒක ලියන්න පුළුවන්. මේක දැන් ඔයගලගේ සිලබස් එකේ නැති නිසා ලොකුවට කරදර නොවුනට කමක් නැහැ. Right? එතකොට මේ එක ප්‍රශ්නයකට ලකුණු 12ක් ඔයගලන්ට හම්බෙනවා. Right? එතකොට ලකුණු 12න් කීයද කියලා දාගන්න.
right hari vidihata e wal tika lakunu karaganna right etara palaweni kotasata 5 deweni kotasata lakunu 4 man dunna thunweni kotasata thawa lakunu 3 ak hambena right e lakunu thunu ogalanta kohomath araganna puluwa gatulu thiyena ay innona nan ahanda ඔගලුඩියේ උත්තරවල මොනා හරිය එක ෂුවර්ද කියලා දැනගන්න අවශ්‍ය නම් එහෙම ඇට්ල තියෙන කට්ටිය එක්කමට WhatsApp message එකක් දාන්න උත්තරේ right එහෙම නැත්තම් ෆෝන් එක ඔන් මයික්‍රෝෆෝන් එක ඔන් කරලා අහන්න පුළුවන් හරි software එකක් පාවිච්චි කළා සර් මේ පැච් එකක් හදන්න පුළුවන් කියන්නේ මොකද සර් මේ සිස්ටම් එකේ මොකද පුතේ අර සර් सिस्टम में का पैच करना वाले सिस्टम में का पैच का और मैं प्रश्न टा दार देखने वाले नहीं तो बताया हाँ नहीं ना एक आत्म वो वाके का तो नहीं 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 बैच प्रोसेसिंग सिस्टम में का ही पैच का ही क्या लगे आने देवल देखा राइट पैच करना वाके लगे आने आप इस सामान्य में क्या नहीं उदाहरण किधर आप इधर लाइसेंस सॉफ्टवेयर का कर देना लाइसेंस सॉफ्टवेयर के लाइसेंस ने काफी पैच कराने पड़ो සම්බන්ධයක් නැහැ සර් බැච් ෆයිල් කියන්නේ ඕකටම අදාළ එකක්ද නැහැ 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 බැච් ෆයිල් මේකට අදාළ වෙන්නේ නැහැ බැච් කියන්නේ .bat කියන එකකින් ඉවර වෙන්නේ නැහැ ඔව් සර් බැච් ෆයිල්ස් මේකට අදාළ වෙන්නේ නැහැ මේ කතා කරන්නේ පද්ධතියක් ගැන පොතේ සිස්ටම් එකක් ගැන දැන් ATM සිස්ටම් එක තියෙන්නේ අන්න ඒ වගේ පද්ධතියක් මේ පද්ධති වර්ගයක් ගැන තමයි මෙතන මේ කතා බහ වෙන්නේ ඔයගලට හැම කම්පියුටර් එකකම වෙනවද विशेष पद्धति अभी विशेष निर्माण पद्धति सिस्टम के पद्धति संवर्धन जीवन चक्र के पद्धति खदन विधि अन्य पद्धति खदन विधि पावचिकर हदरा वर्ग पद्धति वेज प्रोसेसिंग सिस्टम හරි අපි දෙවෙනි ප්‍රශ්නට යමු දෙවෙනි ප්‍රශ්නේ අහලා තියෙනවා පාසලේ වාර්ෂික අධ්‍යාපන චාරිකාවේ ප්‍රධාන සංවිධායකවරයා ඔබයි සිටින්න පරිගණක කාමරයේ ඇති පරිගණකයේ භාවිතා කිරීමට ඔබට නිදහස ඇතනම් පහත ලයිස්තුවේ දැක්වෙන එක් එක් කාර්ය ඉටු කර ගැනීම සඳහා භාවිතා කරන මෘදුකාංග පැකේජයේ කුමක්දයි යෝජනා කරන්න ඔබේ තේරීමට හේතු දක්වන්න බොහොම ලේසි ප්‍රශ්නයක් රයිට් කොටස් පහක් දීලා තියෙනවා ඔය කොටස් පහට අදාළව ඔපනස පැකේජ් කියලා අහන්නේ ඔකට භාවිත කරන software එකනේ software එක ඔව් ඔව් software එක ගැන අහන්න right මේ පළවෙනිම paper එකනේ ඒ නිසා මේකේ අඩුපාඩු තියෙනවා right මෙතනදී අහන්නේ මොකක්ද පාවිච්චි කරන software එක කියන එක නැත්නම් ඒකලට package එක කියලා අදහස් කරන්නේ අර software ඔක්කොම ඒ කියන්නේ MS Office කියන software office එකෙන් දන්නේ නැහැ නේද සර් සාමාන්‍ය package එකක් කියලා කිව්වම අපේ ඔළුවට එක පාට අදහස එන්නේ ඔය MS Office වගේ නේද software keep එකකට නමුත් මෙතනදී බලාපොරොත්තු වෙලා තියෙන හැම කීපයක් නෙමෙයි එක්කෙනෙක් වුණා කරලා තියෙන්නේ right හරි එතකොට මේකේ පළවෙනි එක්කෙනා කියලා දෙන චාරිකා පිළිවන් දැන්වීමක් සිසුන්ගේ දෙමාපියන් සඳහා ලිපි පිළියෙල කිරීම නේද බොහොම සරලව නේද අපිට කියන්න පුළුවන් වදන් සැකසුම් මෘදුකාංගයක් සර් software එකක් ඊට පස්සේ ආනිකටක් නේද උදාහරණ දෙන්න පුළුවන් මොකද පොණම වදන් සැකසුම් මුදුකාංගයක් නේද ඔව් පොණම වදන් සැකසුම් මුදුකාංගයක් ඒක ගැටලුවක් නෑ right එතකොට ඒ සඳහා ඔයාලට උදාහරණ දෙන්න පුළුවන් MS Word right Open Office right ඔය වගේ දේවල් කියන්න පුළුවන් ඒ වගේම මේ Microsoft 365 එක පුළුවන්ද උදාහරණ පුළුවන් Microsoft 365 එකේ Word කියන එක කියවෙන්න ඕනේ හරි නිකන් Microsoft 365 කියලා කියන්න එපා හරි මෙතන තව වැදගත් දෙයක් කියලා තියෙනවා මේ ඔබේ තේරීමට හේතු දක්වන්න කියලා. අන්න ඒක වැදගත්.
right එතකොට හේතු දක්වන්න කිව්වම ඔයා ඒක justify කරන්න ඕනේ right එතකොට පාවිච්චි කරන්නේ වදන්සක සම්මුදුකාංගයක් නම් ඔයා විස්තර කරන්න ඕනේ වදන්සක සම්මුදුකාංගයේ භාවිතයෙන් ලිපියක් පිළියෙල කර ගැනීම ඒක හැඩසල් කිරීම ආදී දේවල් සිදු කරන්න පුළුවන් right using a word processing software we can create a particular kind of a particular letter and we can format a letter as we want right e wage explanation ekak enno charikave ayavaya piriyala karaganna mekata ona wenne badan sakasun mulu kaamayak right ayway piliyela karaganna apita araganna puluwan patterun pat neida patterun pat mudukangaya spreadsheet software right padan sakasum walata apita ms word denna puluwan udaharanayak widiyata right patterun pat walata ms excel denna puluwan right එතකොට පැතුරු ප්‍රතිදුකාංගයේදී අපි කියන්න ඕනේ චාරිකාවේ අයවැය පිළියෙල කරගැනීමේ ඔබේ තේරීමට හේතුව කිව්වම අයවැය පිළියෙල කරගැනීමේදී ඊට අදාළ වෙන හැඩසව් කිරීම ගණනය කිරීම වාර්තාවක් පිළියෙල කිරීම වගේ දේවල් පැතුරු ප්‍රතිදුකාංගයක් පාවිච්චි කරලා තමයි सिद्ध කරගන්න පුළුවන් වෙන්නේ කියන එක right ඊළඟට නැරඹීමට නියමිත ස්ථාන පිළිබඳ ඉදිරිපත් කිරීමක් presentation එකක් කරන්න පැහැදිලිවම අපිට ඕනේ presentation software එකක් right so presentation software ඇසිලා අපිට කියන්න පුළුවන් ms powerpoint right එතකොට ඒ වගේ මෘදුකාංගයක් ඒත් එතෙන්දී කියන්න ඕනේ ඉදිරිපත් කිරීමක් සිදු කිරීම සඳහා ඊට අදාළ වෙන animations වර්ග සජීවීකරණ දේවල් සහ ඊට අදාළ වෙන templates භාවිතා කිරීම right mage deval wage visheshaanga bhavita wenawa me powerpoint kiyana presentation software ayike eka nisa apita e wage mudukangayak pawichchi karanna puluwan kiyeneka right ilagata ahala thiyena charikawata sahabhagi wana ek ek shishyaage vaartha ounge demopiyange vistara samaga datta samudayayak thaba ganeema ithin eka pahediliwama datta samuda kalamana karana paddathiyak ethara mekata adala wenne සමර්පණ මෘදුකාංග right උදාහරණ විදිහට අපිට powerpoint ගන්න පුළුවන් right එතකොට මේකට තාලෝ අපිට එන්නේ database management system DBMS දත්ත සමුදා කළමනාකරණ පද්ධතිය right එතකොට උදාහරණ විදිහට නේද අපි ඉගෙනගෙන තියෙන්නේ MS Access right ඔකට MS SQL MySQL ඊළඟට Oracle වගේ එක එක දත්ත සමුදා කළමනාකරණ පද්ධති ඉදිරිපත් කරන්න පුළුවන් ඊළඟට නැරඹීමට નિયમિત ස්ථාන පිළිබඳ වැඩිදුර තොරතුරු අන්තර්ජාලයෙන් සොයා ගැනීමට මේකට සමහර ළමයි ලියනවා search engine එකක් කියලා मृदुकांगे मृदुकांगे वेब अतिरिक्त ब्राउज़र एक वेब अतिरिक्त राइट सर्च इंजन का क्या क्या है वेब अतिरिक्त हरहा अंतर्जालयं अपिट अरगन्न पुलुवा सेवावा right ඒක නිසා search engine කියලා ලියලා තියෙනවා නම් උත්තරේ වරදිනවා
right? හරි. එතකොට ඔය කියන උත්තරවලට මේකේ කොටස් පහක් තියෙනවා. ලකුණු හම්බ වෙනවා මෙන්න මේ විදිහට. පළවෙනි තුන් දෙනාට ලකුණු තුන ගානේ right 1 2 3 කියන කොටස් තුනට ලකුණු තුන ගානේ හම්බ වෙනවා. අන්තිම කොටස් දෙකට ලකුණු දෙක ගානේ හම්බ වෙනවා. right ඒ විදිහට ලකුණු දාගන්න. right ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් ඉවර වෙනකොට 12න් ලකුණු කීයද කියලා දාගන්න. මේ පේපර් එකට අදාළ වෙන්නේ 12න්. දැන් ඊළඟ papers වල ඉඳලා ඔයගලන්ට දකිවි පළවෙනි ප්‍රශ්නෙට ලකුණු 20ක් දෙනවා. ඊළඟ ප්‍රශ්න 4ට දෙන්නේ ලකුණු 10 වැඩි. එම් තමයි ඒ paper එකේ 60 හදන්නේ. නමුත් දැන් මෙතනදී ඔයගලන්ට කැමති ප්‍රශ්න පහකට උත්තර දෙන්න කියලා තියෙන්නේ. මෙතනදී එක ප්‍රශ්නයකට ලකුණු 12. ලකින් තමයි හැමයි. හරි දෙවෙනි ප්‍රශ්නේ පැහැදිලිද? ඉංග්‍රීසි මීඩියම් වලින් ඉන්න කට්ටිය අන්න දීලා තියෙන උත්තර ටික මේගොල්ලෝ සජෙස්ට් කරලා තියෙන Microsoft Word එක විතරක් නෙවෙයි වෙන software එකක් වුණත් ඔයාලට කියන්න පුළුවන්. එතකොට ඒකට අදාළව තියෙන යම් විස්තර කිරීමක් facilities ටික බොහොම සරල විස්තර කිරීමක් කරලා තියෙනවා. right එතකොට ඕකේ ලකුණු මම දුන්නේ පළවෙනි එකට 3යි දෙවෙනි එකකට 3යි හතරවෙනි එකකට 3යි පස්වෙනි එකකට 2යි හයවෙනි එකකට 2යි sorry හතරවෙනි එකකට 2යි පස්වෙනි එකකට 2යි 3ේව 3කුයි 2ේව 2කුයි මොකද පුතේ ලකුණු 13ක් වෙනවා 9 4 13ක් වෙනවා නේද ඔව් හ්ම් හ්ම් 13ක් වෙනවා අපි මේ විදිහට යමු අපරයක් ඉන්න අර මේ පළවෙනි එකේ Microsoft Word එකේ මාර Excel කියලා දාලා තින්නේ ඒකට තව එක ලම් මේක ලම්ක් විතරක් දුනනම් හරිනේ ඒක ලකුණු දෙකක් දෙමු නේද ඒකට වැඩේ හරි 3ව 2යි 2ව 3යි කරමු එහෙම කරමු ඊළඟ ප්‍රශ්නෙට හරි ඊළඟට තියෙන ෆ්ලෝ චාට් ගාන right programming වලට අදාළව එතකොට එතනදී ඔයගොල්ලන්ට දීලා තියෙනවා ෆ්ලෝ චාට් එකක් මේ ෆ්ලෝ චාට් ගාන සාමාන්‍යයෙන් මේ ක්‍රමයටම තමයි දිගටම යන්නේ right ඒක නිසා programming ගාන කරනකොට බොහොම පරිස්සමට පැහැදිලිව කරගෙන යන්න එතකොට වැඩේ කරන්න හරි ලේසි මේක යන දෙන රූපයේ දක්වන ගැලීම් සටහනෙන් ජනනය වන ප්‍රතිදානය ලියා දක්වන්න right ද මේ ෆ්ලෝ චාට් එකට අදාළව අවුට්පුට් එක ලියා දක්වන්නයි ඕනේ. එතකොට මේ අවුට්පුට් එක ලියා දක්වනකොට ඕගල්ලන්ට හෑන්ඩ් රේස් කරනවා කියන දේ ඉගෙන ගන්න ඕනේ right හෑන්ඩ් රේස් කරනවා කියලා කියන්නේ අපි අර පද්ධතියක් දැන් අපි මේ ෆ්ලෝ චාට් ගැන ඉගෙන ගන්න කොහොමද මේක වෙන්නේ කියලා මේකෙන් සිද්ධ වෙන ක්‍රියාවලිය මොකක්ද කියලා ඒවා දැනගන්න ඕනේ. right ඕක කරන්න අපිට පුළුවන් හෑන්ඩ් ට්‍රේස් කරන ටේබල් එකක් පාවිච්චි කරලා පොඩි වගුවකට මේක දාන්න ලේ කරගත්තා නම් වැඩේ හරියනවා. right එතකොට වගුව හදාගන්න මෙන්න මෙහෙමයි. බොහොම ලේසි දෙයක් මෙතන තියෙනවා. ඕගොල්ලෝ මේකට අදාළව වගුව හදා ගන්නකොට නැත්නම් අවුට්පුට් එක මොකක්ද කියලා තීරණය කරගන්න වගුවක් හදා ගන්නකොට
ඔගලන්ට ඕන වෙනවා flow chart එකේ පාවිච්චි වෙන හැම variable එකකටම තීරුව begin හැදෙන වගුවක් හැම හැම variable එකටම ඒ වගේම තමයි output එකක් තියෙනවා නම් ඒකත් අපි ඒ අදාළ වගුවෙම සඳහන් කරගන්නවා එක තීරුවක් විදිහට right මම දැන් මේ වැඩේ කරගෙන ගියාම ඔයගලන්ට ඔක වඩා හොඳට තේරෙයි flow chart එක මෙතනින් කියලා තියෙනවා start කරන්න කියලා right එතකොට start කරන්න කියලා කිව්වම ඒක අපේ වගුවට අදාළ වෙන්නේ නැහැ right start එක ඔව් start වෙනවා ඊළඟට x සමානයි 1යි ඔන්න එහෙනම් අපේ වගුව දැන් ලියවෙන්න පටන් ගන්නවා මේ ඔයගලගේ උත්තරේ නෙවෙයි මම මේ ලියන්නේ කටු වැඩ කොලේ කරන දේ උත්තරේ මේ මෙතනින් තමයි අපිට අල්ල ගන්න පුළුවන් මේ උත්තර දෙවෙනි එකේ කියලා තියෙනවා x ට 1 ලබා ගන්න එතකොට ඔන්න x ට අපි 1 කියන අගය ලබා ගන්නවා ඊට පස්සේ මේ තුන්වෙනි එක කෙනා display x x ව display කරන්න. එතකොට මං කියවනේ output එකක්. display එක කියන්නේ output එකක්. එතකොට එයාට අදාළව මේ වගුවේ තීරුවක් තියෙන්න ඕන. right? එතකොට x ව display කරන්න කියන එකේදී x ට තියෙන අගේ 1යි ඒක නිසා 1 display වෙනවා. ඊට පස්සේ x ගේ අගය 1කින් වැඩි කරන්න කියලා කියනවා. එහෙනම් x ගේ අගය 1කින් වැඩි වෙනවා. x දෙක බවට පත් වෙනවා කලින් තිබ්බ අගේ නැති වෙයි ඊළඟට කන්ඩිෂන් එක චෙක් වෙනවා කන්ඩිෂන් එක චෙක් වෙන්නේ කොහොමද x විශාලද 5ට වඩා දැන් x කියන්නේ කවුද 2යි 2 විශාලද 5ට වඩා right ඒතර මේ කියන කම්පැරිසන් එකට දාලා උත්තරේ එන්නේ no නැත කියන එක නැතනම් මේ විදිහට නැවත මෙන්න මේ ස්ථානයේ දක්වා යනවා. ගියයින් පස්සේ ඊළඟට කවුද හම්බෙන්නේ? ආයසරයක් display x. ඒ කියන්නේ දෙක කියන කෙනා display වෙනවා. නැවත වතාවක් x ගේ අගය 1කින් වැඩි වෙනවා. ඒ කියන්නේ x 3 බවට පත් වෙනවා. දැන් compare කරනවා x ගේ අගය 5ට වඩා විශාලද කියලා. x කියන්නේ 3යි. තුනියගේ පහට වඩා විශාල නැහැ. එහෙනම් නැවත වතාවක් මේ no කියන පාරෙම තමයි අපි යන්නේ. ගියාම ආයසරයක් තියෙනවා x ව display කරන්න. ඔන්න x ව display වෙනවා x ගේ අගේ 3. ඊට පස්සේ කියනවා x ගේ අගේ 1කින් වැඩි කරන්න. එහෙනම් 3 4 බවට පත් වෙනවා. ඔන්න ආයසරයක් check කරනවා x ගේ අගය, ඒ කියන්නේ 4 5ට වඩා විශාලද කියලා. තාමත් ඉන්නේ no side එකේ. නැවත යනවා නැවත x ව display කරනවා. ඒ කියන්නේ 4 display වෙනවා. ඊළඟට x ගේ අගේ නැවත 1කින් වැඩි කරන්න කියලා කියනවා. ඒ කියන්නේ 4 තිබ්බ එකේනම් 5 බවට පත් වෙනවා. right? ඊළඟට කියනවා නැවත compare කරන්න. එතකොට මෙතන compare වෙනවා 5 කියන කෙනා 5ට වඩා විශාලද මේකේ උත්තරේ මොකද්ද ළමයි ඔව්ද නැද්ද 5 කියන කෙනා 5ට වඩා විශාලද ඒක තමයි අහන ප්‍රශ්න නැහැ නැත no කියන එක නේද එහෙනම් තාමත් යන්නේ මේ පාරට right ඊට පස්සේ ආයෙත් x ව display වෙනවා ඒ කියන්නේ 5 ආයෙත් display වෙන්න ඕනේ x කියාගේ 1කින් වැඩි කරලා පහ 6 බවට පත් වෙනවා ඊට පස්සේ compare කරනවා x කියන කෙනා 5ට වඩා විශාලද කියලා x කියන්නේ දැන් 6 එතකොට 6 කියන කෙනා 5ට වඩා විශාලයි ඒ කියන්නේ yes කියන අගය ඔයගලන්ට හම්බ වෙනවා එහෙම නැයින් පස්සේ මෙයා end වෙනවා දැන් මේකේ අහන්නේ මොකද්ද ප්‍රශ්නේ රූපේ දැක්කන ගැලීම් සටහනෙන් ජනනය වන ප්‍රතිදානය ලියා දක්වන්න. ප්‍රතිදානය මොකද්ද? ප්‍රතිදානය පෙන්වන්නේ මෙන්න මේ display x කියන එක නේද? එයා තමයි ප්‍රතිදානය වෙන්නේ. ඒතකොට display x ප්‍රතිදානය වෙලා තියෙන්නේ කොහොමද? ඔන්න ඔය විදිහට.
පැහැදිලිද? කොළමයි ළමයි විචරේ පැහැදිලිද? Right. හොඳයි. හරි හෑන්ඩ් රේස් කරනවා කියලා කියන්නේ ඕකට. දැන් විභාගෙදී ඔයගලට ප්‍රෝග්‍රෑමින් ප්‍රශ්න ගොඩාක් දුරට එන්නේ ඔය ආකාරයෙන්. Right. ඒක නිසා හෑන්ඩ් රේසින් කියන එක හොඳට හුරු වෙන්න මේක කොපි කරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් විශේෂයෙන් හෑන්ඩ් රේස් ටේබල් එක කොපි කරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කොපි කරගන්න. ඊටාගේ උත්තර පත්‍රයේ 1 2 3 4 5 කියලා ලියවිලා තියෙනවා නම් ඔයාට මේකට ලකුණු අරගන්න පුළුවන්. Right. ඩෝකේ ඔක්කොම දේවල් ටික හරිනම් ලකුණු 6ක් අරගන්න පුළුවන්. සර ලකුණු 6 එන්නේ හෑන්ඩ් රේස් වගවත් එකද නැත්නම් නිකන් අපිලිනේ 1 2 3 4 5ටද? 1 2 3 4 5 විතරක් තිබ්බනම් ඇති. මොකද ඒකළු ඉල්ල තියෙන අවුට්පුට් එක ලියන්න කියලා විතරයිනේ. හරි. තාම ලියලා කවුරු හරි ඉන්නවද? Right. In a manner, you like a quarter set. Hi. May they any quarter say a halapi in a ma? She share who parikshan at the Vishay Deca cutter. Labagat Samani Lapu Padanamba. Oh, put a pirinam in our son a strainy a game Sandaha. You dagger lamin a pseudo kate acre quarter set. Pahata that way. Right? Shishyange Namsaha Visheshandaha Lapunu Pahata Dakvena Paridhi Ve. Etakota Avasane Egolu Ahala Tiyenne Ekek Shishya Sandaha Ihata Sudoketehi Pratidane Liyanne. Ekek Shishya Sandaha. Etakota Me Tiyena Sudo Code Eka Ogalanta Therum Gannai Tiyenne. Therum Aragena Output Eka Mokakda Kiyana Eka Aragannai Tiyenne. Iti Mekatat Oyata Hand tracing table එක පාවිච්චි කරන්න පුළුවන්. Right? කොහොමද මේ වැඩේ කරන්නේ අපි? මේකේ පළවෙනි පේළිය කියලා තියෙනවා set average to 0. එහෙනම් ඔන්න average කියලා variable එකක් අපිට හම් වෙනවා. එයාගේ යගේ බිංදුවයි කියලා set කරගන්න. ඊළඟට මේ පේලි තුනෙන් කියලා තියෙනවා නම කියන කෙනා අරගන්න සබ්ජෙක්ට් 1 එකට දාලා ලකුණු අරගන්න සබ්ජෙක්ට් 2 එකට දාලා ලකුණු අරගන්න ඒ කියන්නේ අපිට දීලා තියෙන දේවල් වලින් මෙන්න මේ පේලියේ තියෙන මෙන්න මේ දත්ත තුන අරගන්න ඕන ආතර් 40 80 right එතකොට name කියන variable එකට ඇටෙනවා ආතර් right subject 1 කියන එකනට හම්බෙනවා 40 subject 2 කියන එකනට හම්බෙනවා
අසු එතකොට මේ පේලි තුන හරි ඊළඟට කියනවා ඇවරේජ් කියන කෙනාට assign කරන්න ඇවරේජ් කියන කෙනාට power අන්න subject 1 subject 2 එකතු කරලා දෙකට බෙදලා right ඒ කියන්නේ 40 80 එකතු කරලා දෙකට බෙදන්න 120 120 දෙකට බෙදුවම 60යි එහෙනම් මේක දැන් 60 බවට පරිවර්තනය වෙනවා එතකොට මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා ඊට පස්සේ පහල දීලා තියෙනවා if condition එකක් නේද ඒක කියලා තියෙනවා if average larger than or equal 50 condition එක තියෙන්නේ මෙතන ඉඳලා මෙතනට විතරයි එහෙමනම් එයා කියලා තියෙනවා display name pass ඒක දෙවෙනි instruction එකක් විදිහට තියෙන එතන ඒක එච්චර හොඳ ක්‍රමයක් නෙමෙයි සූඩ කෝඩ් දීන right නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ විදිහට average එක 50ට වැඩි හෝ සමාන නම් pass කියලා display කරන්න right එහෙනම් අපේ මේ hand tracing table එකේ display කියන කෙනා මෙයාගේ average එක 50ට වඩා වැඩි තියෙන්නේ 60 ඒ නිසා pass කියලා output කරනවා right එතකොට output එක හම් වෙන්නේ මෙන්න මේ display කොටසිනු මෙතන තියෙන display කොටසිනු right එතන display එක දිහා බැලුවොත් ඔයගලන්ට පෙනේ pass කියන එක විතරක් නෙවෙයි display කරන්න කියලා තියෙන්නේ පේනවද display name, pass පේනවද name ඊළඟට pass right ඒක නිසා සිද්ධ වෙන දේ තමයි pass කියලා විතරක් නෙවෙයි ඔයාට output එක එන්නේ ඔයාට output එක එනවා මොන විදිහටද ආත සහ ඊළඟට pass right එතකොට ආගේ output එක එන්න ඕනේ ආත pass right ඔය සිද්ධ වෙච්ච දේ පැහැදිලිද එතකොට if එකක මෙතන දෙයක් if එක මේ condition එක true වෙලා සත්‍ය වෙලා සත්‍ය දෙයට අදාළව දෙය සිද්ධ වුණාම මේ else එකට අදාළව තියෙන අසත්‍ය නම් මොකද වෙන්නේ කියලා ඒක සිද්ධ වෙන්නේ නැහැ ඊට පස්සේ if එක end වෙනවා ඒ නිසා පළවෙනි පේජියට අදාළව output එක වෙන්නේ Arthur pass ඕක සිද්ධ වෙච්ච විදිය පැහැදිලිද ඔව් සර් හරි එතකොට අපිට ඕක දිහා බලාගෙන ඔය එක්කෙනෙක් තීරුම් ගත්තම ඉතිරි කට්ටිය ගැන නිකම්ම ලියන්න පුළුවන්. right මොකද මේ එක් එක් ශිෂ්‍යයා සඳහා සූඩකේතේ ප්‍රතිදානයන කියන්නේ. එක් එක් ශිෂ්‍යයා කියලා කියන්නේ මුලින් මෙයාගේ විස්තර දෙනවා. දෙවෙනියට මෙයාගේ විස්තරය දෙනවා. තුන්වෙනියට මෙයාගේ විස්තරය දෙනවා. හතරවෙනියට මෙයාගේ විස්තරය දෙනවා. එතකොට output එක වෙන්නේ මොකද්ද? පළවෙනි එකනට අපි Arthur pass දෙවෙනි එකේනම් බර්ටි බර්ටිගේ ලකුණු මොනවද 60යි 70යි ඒ කියන්නේ අපි දැන් මේ වගුව පුරවලා බලමු මොන විදිහට දෙන්නේ කියලා දෙවෙනියට right එතන පළවෙනියට එනවා Arthur pass දෙවෙනියට උතන එනවා නම කියවනවා බර්ටි
sorry average එකෙන් දෙන්නේ මෙතන average එක බිඳුව වෙනවා නැවත මුලින් ඉඳලා මේ මේක පටන් අරගෙන එන්න right කොහොමද වෙන්නේ average එක බිඳුවට set කර ගන්නවා ඊට පස්සේ නමයි subject එකටයි subject දෙකටයි තියෙන අගයන්ට කියවන උතෝර නම බර්ඩි subject එක 60 subject දෙක 70 right ඊළඟට average එක subject එකයි subject දෙකයි එකතු කරලා දෙකට බෙදලා හදා ගන්න. ඒ කියන්නේ 60යි 70යි එකතු කරා 130යි 130 දෙකට බෙදුවම 65යි. average එක 65යි කියලා දාගන්න. ඊට පස්සේ බලනවා මේ කියන කන්ඩිෂන් එක एवरेज එක 50ට වැඩි හෝ සමානද 50ට වඩා වැඩි 65 කියන එක එතකොට එනවා මොකක් කියලාද බර්ටි පාස් රයිට් එතකොට පළවෙනි කෙනාට අදාළව අවුට්පුට් එක ආවේ ආතර් පාස් දෙවෙනි කෙනාට අදාළව වෙනවා Bertie pass තුන්වෙනි එකට මොකක්ද දෙන්නේ ඔය විදිහට ගියාම දැන් pass මේ තමයි නේද ඔව් චාලි එයාට දෙන්නේ pass මොකද 40යි 60යි එකතු කරලා දෙකට බෙදුවම 50යි කන්ඩිෂන් එක තියෙන්නේ 50ට වැඩි හෝ සමාන නම් pass දෙන්න කියලා. ඉතින් 50 50ට වැඩි නැහැ නමුත් සමානයි. ඒක නිසා තුන්වෙනියට එනවා චාලි pass හතර වෙනියා 30යි 50යි කියන අගයන් දෙක එකතු වෙලා ඇවරේජ් එක හැදෙන්නේ 30යි 50යි 80යි 80 දෙකට බෙදුවම 40යි 40 කියලා කියන්නේ 50ට වඩා අඩුයි 50ට වඩා අඩු අගයක් ආවොත් මේ ස්ටේට්මන්ට් එක सिद्ध වෙන්නේ නැහැ. එතකොට යනවා else එක ගාවට. else එක ගාවට ගිහිල්ලා එයා ගාව තියෙන දේ තමයි ඩිස්ප්ලේ කරන්නේ. else එකේ තියෙන ඩිස්ප්ලේ නේම් fail. ඒක නිසා හතර වෙනියගේ ඩිස්ප්ලේ වෙන්නේ David fail. පැහැදිලි ද? මාකින් ස්කීම් එක දිහා බැලුවොත් ඔයගලන්ට පෙනේ. මාකින් ස්කීම් එකේ තියෙන්නේ ඔන්න ඔය උත්තරද. මෙතන මේ පළවෙනි එකේ 1 2 3 4 විතරක් නෙමෙයි පහත් වෙන්න ඕනේ පළවෙනි කොටසට question 3 එකේ. දෙවෙනි කොටස ආත ඩෑෂ් එක තියෙන්න අවශ්‍ය නැහැ ළමයි. ප්‍රශ්නේ එහෙම දෙයක් කියලා නැහැ. ආත හිස්තනක් පාස් තිබ්බත් ඔයාලට ලකුණු දෙනවා. ආත හිස්තනක් නැතුව පාස් කියලා ලියලා තිබ්බත් ලකුණු දෙනවා. මොකද ඒකේ ෆෝමැට් වෙන විදිහ ගැන කතා කරලා ඇති නිසා. රයිට්. ළමයි විනාඩියක්.
හරි ළමයි එතකොට ඉන්පුට්ස් දෙක එන්න ඕනේ ඔය විදිහට මේ අවුට්පුට් දෙක එන්න ඕනේ ඔය විදිහට මේක 1 2 3 4 5 තියෙනත් ඕනේ මෙයාගේ 5 කියන එක මම දැන් print වෙලා නැහැ right මේකේ dash එක තියෙන්න අවශ්‍ය නැහැ ආතර් හිස්තරක් පාස් තිබ්බත් ගැටලුවක් නැහැ එකටම ලියවිලා තිබ්බත් ගැටලුවක් නැහැ හරි ගැටලු තියෙනවද මේ සම්බන්ධයෙන් right එහෙනම් අපි excel ගාන පැත්තට යමු right දැන් paper එකේ excel ගාන කියලා කියන්නේ ඔයගලට ලේසියෙන් score කරන්න පුළුවන් තැනක් right ඒක නිසා දැන් දැන් මේ papers වල මේ පරණ papers වල ලියන ප්‍රමාණය ටිකක් වැඩි ඔයගලගේ paper එක පැත්තට ආවම ඇත්තටම ලියන ප්‍රමාණය අඩුයි මේ excel sorry ළමයි Excel ඊළඟට database ඊළඟට flow chart ඔය වගේ දේවල් ටිකක් තමයි වැඩිපුර ඇහෙන්නේ paper එකේ right ඒක නිසා ඕගලන්ට IT වලින් ඒක ගන්නවා කියන එක හරිය ලේසි මොකද ගණනය කිරීම පැති වලට කුඩා කුඩා උත්තර පැති වලට තමයි එයාව යොමු කරලා තියෙන්නේ right හරි එතකොට Excel गाने, Excel गाने दिखा बैठ बोल, Excel गाने की रखी है ना, सिसुन बैठी देने कोटे पास गुन सेपीएम में संधा पास ले पाठ्यक्रम का विद्या कार है, पुलों की भी में पीरिवाय, गाने की रीम संधा पास आ गुरु रे विषय पाठ देख पेरे Microsoft Excel पैतृम पाठ, पाविच्छिक गलत ही है ना किया, right, पुत्र ओ बोलो मैं नाम रीनेम करके ने दे इन्ने අදාළ අංකය දාගෙන සෑහෙන පිරිසක් ඉන්නවනේ දාලා නැති පුතාල ඔයගොල්ලෝ ටග්ගාල පොඩ්ඩක් තමන්ගේ අංකය දාගන්න ඉස්සරහට නම ඉස්සරහට නැනපෙතේකට සර් ඔව් නැනපෙතේක right මෙතනින් ඉස්සරහට session වලට එනකොට නැනපෙතේ ID card number එක නම ඉස්සරහට දාලා ඔබලගේ නම ඊළඟට දාගන්න මොකද නැනපෙතෙන් ඇවිල්ලා නම් ලකුණු කරනවා right ඒක අපහසු වෙනවා ඒගොල්ලන්ට කරගන්න මේ එහෙම දාලා නොතිබුණොත් right තත්ගාලේක හදාගන්න කට්ටියම නම ඉස්සරහට දාගන්න ළමයි ඒ කියන්නේ මුලින් මුලින් අංකය ඊළඟට ඔයගලගේ නම තියෙන්න ඕන right ඉක්මන් කරමු තව කීප දෙනෙක් ඉන්නවා සෙට් කරගෙන නැති පුතේ තාම කීප දෙනෙක් ඉන්නවා ඉක්මන් කරමු චනර දිනෙත් හිමාංශ ඉෂාර කවිඳු මනින්දු නිලූෂ ටක් ගාලා රීනේම් කරගන්න ඉක්මන් කරමු දැන් ඊට පස්සේ session එකට එනකොට අනිවාර්යෙන් ඔය විදිහට log වෙන්න තමන්ගේ අංකය ඊට පස්සේ නම
alright chanara awulak na man eka da class ekata kiyanna right ikmanata nam ek ganna podai right anitha ek man karamu kavindu manindu nilusha right sama denne ek innawa ikman karanda right hari rename karaganna den mokada naththam oka settle vela nathi wicca gam mata mana pete pani pili wenawa daagena naha kiyala right e golanta danna vidihak naha kiyala right hari apne katha karagena yamu sisun wedi denekota pahasukam sapeema sadaha paasale pariganaka vidyagare purunu kirime piriwaya kiri piriwaya ganane kirima sadaha paasal guruwareku visin භාවිතා කරනද Microsoft Excel පැතුම් පතක කොටසක් පහක් දැක්වේ. right එතකොට මේකේ තියෙනවා item description එක මොනවද ගන්න item එක කියලා තියෙනවා unit cost එක. unit cost එක කියලා කියන්නේ එකක මිල. computer එකක ගන්න, laser printer එකක ගන්න. right ඊළඟට quantity ප්‍රමාණය කොච්චර ප්‍රමාණයක් ගන්න ඕනද. ඊට පස්සේ ගන්නයි කරලා තියෙනවා total cost එක. කොහොමද total cost එක ගණනය වෙන්නේ? මේ 275000 මෙතනට එන්නේ කොහමද? එකක මිල quantity එකෙන් වැඩි කරලා නේද? මේ 275000 කියන එක මෙතන ගණනය වෙන්නේ 55000 කියන එක 5න් ගුණ වෙලා. right? ඊළඟට discount එක තියෙනවා. කොච්චර ප්‍රමාණයක discount එකක් හම්බෙනවද කියලා. එතකොට මේ discount එක 10%ක් අඩු කරලා එන අන්තිම අගය final cost එක මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඊට පස්සේ අවසානයේ ඒ විදිහට මේ හැමතැනකම final cost එක අරගෙන ඒ final cost එක ඔක්කොම අවසානයේ මෙන්න මෙතනට එකතු කරලා තියෙනවා මෙතන තමයි මුළු එකතුව ඔයගලන්ට දකින්න හම්බෙන්නේ right දැන් පැතුරුම් පතක් දුන්නම පැතුරුම් පතේ දෙන්නේ ගොඩක් වෙලාවට ওই වගේ සරල සංසිද්ධියක් එතකොට ඒක ඕගොල්ලෝ හරියට කැප්චර් කරගන්න ඕනේ මෙන්න මේකයි මේක සිද්ධ වෙන්නේ කියලා. මහා ලොකු රොකට් සයන්ස් ඒවා දෙන්නේ නැහැ. right බොහොම සරල ගණනය කිරීමක් තමයි තියෙන්නේ. right දැන් ඕගලන්ගේ papers වලට එන්න එන්න ඒ ගණනය කිරීම මොන විදිහටද සිද්ධ වෙන්නේ කියන එක ගැනත් කියලා තියෙනවා. right ඒ කියන්නේ මීටත් වඩා ගන්න ලේසි. right හරි එතකොට මෙතනදී මේගොල්ලෝ පළවෙනි කොටස විදිහට අහලා තියෙනවා පහත දැක්වෙන සෙල් තුල අඩංගු විය යුතු සූත්‍ර ප්‍රකාශ කරන්න. right දැන් මෙතන සූත්‍ර කියනකොට ඔයාට සමීකරණයක් ලියන්න පුළුවන් සෙල් ඇඩ්‍රස්ස් පාවිච්චි කරලා. එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක් ශ්‍රිතයක් ලියන්න පුළුවන්. කැමති විදිහකට උත්තර දෙන්න පුළුවන්. හැබැයි පරිස්සම් වෙන්න සමහර papers වල විශේෂයෙන්ම ඔයගලන්ගේ දැන් يعني පහුගිය අවුරුදු ටික අරගත්තොත් මේ ළඟ අවුරුදු ටික ගත්තොත් ඒගොල්ලෝ විශේෂයෙන් කියලා තියෙනවා මෙන්න මේ ආකාරයේ සූත්‍රයක් එනවා නම් කොහොමද එන්නේ එතකොට අන්න එහෙම අහනකොට ඒකට ගැළපෙන ආකාරයේ උත්තරයක් තමයි ඔයගොල්ලෝ දෙන්න ඕනේ right හරි එතන මේ කියලා තියෙනවා පහත දැක්වෙන සෙල් තුල අඩංගු විය යුතු සූත්‍ර ප්‍රකාශ කරන්න right D2 කියන්නේ කවුද මෙන්න මෙයා එතකොට D2 ගාවට එන්න පුළුවන් සූත්‍රය. දැන් අපි කලින් කතා කරා total cost එක කියන එක හැදෙන්නේ unit cost එක quantity එකෙන් වැඩි වෙලා. එතකොට D2 හැදිලා තියෙන්නේ 55000 මෙන්න මේ පහෙන් වැඩි වෙලා. එහෙනම් මෙතන ඔයා ලියන්න ඕන සූත්‍රය වෙන්නේ 55000 වැඩි කිරීම පහකින් ලියුවොත් දැන්නේ අදාළ cell address එකෙන් කියන්න ඕනේ. right එහෙනම් D2 වෙනුවට අපිට ලියන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාව අපිට ලියා ගන්න පුළුවන්. කොහමද? සමාන ලකුණු තියෙන්න ඕනේ. B2 ගුණ කිරීම, ඒ කියන්නේ ස්ටාර් මාක් එක C2. right? දැන් මේක ෆන්ක්ෂන් එකකින් අපිට ලියා ගන්න අපහසුයි. right? එතකොට ඔය කියන එක තමයි
ඔතනට උත්තරේ විදිහට අරගන්න වෙන්නේ. B2 ගුණ කිරීම C2. හරි. ඊළඟට අහලා තිනවා F2 කියන එකට. ඒ කියන්නේ මෙන්න මෙතන. දැන් F2 හැදෙන්නේ කොහොමද කියන එක ඔළුවේ තියෙන්න ඕනේ නේද? 275000න් 10%ක් කියලා කියන්නේ 27500යි. ඒතර 275000න් 27500ක් අඩු වුණාම තමයි 247500 කියන එක හැදලා තියෙන්නේ. Right? එතකොට මේ F2 කියන කෝෂයට එන සූත්‍රය ලියන්න අපිට උවමනා වෙනවා D2 ගාව තියෙන අගය ඩිස්කවුන්ට් එක කියලා අපිට දීලා තියෙන අගය A2 පාවිච්චි කළා තමයි F2 අපිට ලියා ගන්න වෙන්නේ. එතන කොහොමද F2 හැදෙන්නේ? අපි සාමාන්‍යයෙන් ගණිතයේ ගණනය කිරීම විදිහට අරගත්තොත් 275000න් අඩු වෙන්න ඕනේ 275000 වැඩි කිරීම 10%. නේද? ඕකනේ සිද්ධ වෙන්නේ. මෙහෙම වුණාම තමයි ඔයාට මේ 247500 කියන එක එන්නේ. Right? ඉතින් මේක අපි cell addresses පාවිච්චි කරලා ලියන්නේ කොහොමද? අපිට ලියන්න පුළුවන් 275000 කියන්නේ D2. එහෙනම් අඩු කරන්න ඕනේ D2 ගුණ කිරීම 10%. right ඕක ලියන්න පුළුවන් 10 වෙනුවට E2 කියලා දාන්න බෑද සර්? 10 වෙනුවට E2 කියලා දාන්නත් පුළුවන්. right ඔහොම ලියන්න පුළුවන් D2 අඩු කිරීම D2 into E2 කියලා දෙන්නත් පුළුවන්. right වඩා හොඳයි ලයිට් එක දැම්මම තමයි. වඩා හොඳයි අපි දෙවෙනිට ලියන විදිහ. බදලා ඉක්ෙන මේ තැන යන්නේ. තුවාය? මයික් එකක් කොන්නලා තියනවා කාගේ හරි ඔෆ් කරන්න. right එතකොට F2 වලට ඔය උත්තර දෙකම අරගන්න පුළුවන්. right ඊළඟට අවසානයේ අහලා තියෙනවා F7. F7 කියන්නේ කවුද? මෙන්න මෙයා. මෙයාගේ උත්තරේ ඔයාට ආකාර දෙකකින් ලියන්න පුළුවන්. එකක් තමයි ඔයාට ලියන්න පුළුවන් සමානයි කවුද? F2 එකතු කිරීම F3 එකතු කිරීම F4 එකතු කිරීම F5. ඔය විදිහට ලියන්න පුළුවන්. සෝ ඔකට පරාසයක් දෙන්න බැයිද? එකතු කරන්න ඕන. ඔව්. පරාසය පුතේ මේ අවස්ථාවේ දෙන්න බෑ. ඔයාට පරාසය දෙන්න පුළුවන් මෙන්න මෙහෙම. සමානයි සම් කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරනකොට ඔයාට පුළුවන් පරාසය දෙන්න F2 32 F5 කියලා. right ඔය විදිහට උත්තර දෙන්නත් පුළුවන්. සර් දැන් F6 එන්නේ නැද්ද? මොකද පුතේ? F6 එන්නේ නැද්ද? sorry අනේ මං වරද්ද දෙක 2 3 4 5 6. ඔව්. 6 එන්න ඕනේ. මගේ වැරද්ද. F6 මේක F6 වෙන්න ඕනේ, 5 නෙවෙයි. right cells පහක් තියෙනවානේ. F2 එකතු කිරීම, F3 එකතු කිරීම, F4 එකතු කිරීම, F5 එකතු කිරීම, F6. එහෙම නැත්නම් සමානයි සම් F2 32 F6. සෝ තනස සූත්‍රය අර ඒක දෙන්න බැරි ඇයි? මොකද්ද පුතේ දෙන්න බැරි? දැන් සර් පරාසය දෙන්න බෑ කියලා කිව්වනේ. පරාසය දෙන්න බැරි පුතේ මේ මෙතනට මේ උඩ ලියපු එකට. මේ සමානයි F2 එකතු කිරීම F3 කියන එකේ නිකම් වාට දෙන්න බෑ. සමානයි F2 32 F6 කියලා දෙන්න බෑ.
අරාසයක් දෙන්න පුළුවන් වෙන්නේ මේ වගේ ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන වෙලාවක විතරයි. හරි. ඊළඟට මේක ලියන්න පුළුවන් තව ක්‍රම තියෙනවා. නේද? මේක සමානයි සම් වඩ කමාලදා ලියන්න පුළුවන් සෙල්ස් ටික. F2, F3, F4, F5, F6. කියලා සම් එක ලියන්න පුළුවන්. රයිට්? ඔය කියන ඕනම ආකාරයකට ඔයගලට ලකුණු හම්බෙනවා. Right. එතකොට මේව සම්බන්ධයෙන් ලකුණු දෙනකොට පළවෙනි එක්කෙනාට ඒ කියන්නේ මේ උත්තරේට ලකුණු තුනයි. ඊළඟට මේ උත්තරවලට මේ උත්තර දෙකෙන් එකක් ලකුණු තුනයි. ඊළඟට මේ ගොල්ලන්ට ලකුණු තුනයි. लखनऊ नाम कोटास्तू हरि प्रश्न तीन मे संबंधे मेटिक मकंडो ने प्रश्न कथाकू गणने की आगन क्या कैलकुलेट खड़दास पैकेजी वासी कैलकुलेटर अडवांटेज ඔගලන්ට කියන්න පුළුවන්. රයිට්? මාකින් ස්කීම් එක ගත්තොත් අය අවසාන පේජියේ මෙතන කියලා තියෙනවා රිඩියුස් එරර්ස්. දෝෂ අවම කරගන්න පුළුවන්. රයිට්? ඊළඟට ඉට් ඉස් ෆාස්ටර්. වේගය නැත්නම් අපේ කාර්යක්ෂමතාව වැඩි කරගන්න පුළුවන් ගණනය කිරීම කරන. data represented can be converted into a graphical representation. අපි ඉදිරිපත් කරලා තියෙන දත්ත රූපමය ආකාරයකට right ek yanne udaharanayak widiyata chart ekak widiyata saksa ganeema karanna puluwam ඊට පස්සේ ඔතන ඔයගලට කියන්න පුළුවන් විශ්ලේෂණය කිරීමේ වැනි පහසුකම් සපයලා තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන් right ඔය කියන කැමැති කරුණු තුනක් ඔයගලට ඉදිරිපත් කරන්න පුළුවන් ඔතනදී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ප්‍රශ්නේ අහලා තියෙන විදිහට උත්තර දෙන්න ඒ කියන්නේ මේ ගණනය කිරීමක් සඳහා කියලා නේ අහලා තියෙන්නේ. ගණනය කිරීමක් සඳහා කිව්වම ගණනයට අදාළව තියෙන වාසි තුනක් තමයි ඔයගොල්ලෝ කතා කරන්න ඕනේ. හරි. පැහැදිලිද ඔය දේවල් ටික? සෙහන්දු ඔව් පුළුවන්. help to complex calculations. right? වඩා හොඳ අයිතර තියෙනවා නම් පුතේ easy to do complex calculations කියලා right සංකීර්ණ ගණනය කිරීම පහසුවෙන් සිදු කර ගන්න පුළුවන් right හරි එහෙමනම් අපි ඊළඟ ප්‍රශ්න පැත්තට යමු right හරි පස්වෙනි ප්‍රශ්නේ ඔයගලගෙන් අහලා තියෙනවා සරල දේවල් ටික අහලා තියෙන්නේ නේද දත්ත යනු මොනවාද right එතකොට ඔයගලට කියන්න පුළුවන් දත්ත යනු සකස් නොකරන ලද සංකේත ඉලක්කම් වර්ණ රූප කොටස් යන ආදීන් ඉදිරිපත් කරන දේවල් වේ
right marking scheme එකේ කතා කරලා තියෙනවා data are raw facts that inputs to the computer පරිගණකයට ඇතුළත් කරන අමු දත්ත කියලා නැත්නම් ඔයගලන්ට සරලව කියන්න පුළුවන් තේරුමක් රහිත සංකේත වර්ණ රූප කොටස් වැනි දේ දත්ත ලෙස හඳුන්වනවා right දත්තයක අදහස එන්නයි ඔයගොල්ලෝ උත්තර දෙන්න ඕනේ ඊට පස්සේ අහලා තියෙනවා දත්ත විශාල ප්‍රමාණයක් හැසිරවීමේදී දුෂ්කරතා තුනක් ලැයිස්තුගත කරන්න. දැන් ඔතන ප්‍රශ්නය අහුවනම් වඩා හොඳයි. දත්ත විශාල ප්‍රමාණයක් අත්‍යරුව මැනුවලි හැන්ඩල් කරනකොට එන දුෂ්කරතා තුනක් කියන්න කියලා. right මොකද මැනුවලි හැන්ඩල් කරගන්නකොට තමයි දුෂ්කරතාවන් ගැන අපි කතා බහ කරන්නේ. එතකොට මැනුවලි හැන්ඩල් කරගන්න ගියාම අපිට වෙන දුෂ්කරතා තමයි නේද? මානව දෝෂ සිද්ධ වෙන්න පුළුවන්. human errors කියන දේවල් සිද්ධ වෙන්න පුළුවන්. right idase දත්තයක් සොයන්න යම් කිසි අයිතමයක් සෙවීමට දුෂ්කරතාවක් ඇතුළු ඇති වෙන්න පුළුවන් search කරනවා කියන එක හොයන එක අපහසු වෙන්න පුළුවන් right ඊළඟට දත්තයක් update කරන්න යාවත් කාලීන කිරීම සඳහා අපහසුතාවක් ඇති වෙන්න පුළුවන් right ඊළඟට ඔයා දත්ත සොයනකොට එකකට පසු එකක් තමයි සොයාගෙන යන්න වෙන්නේ ලොකු පොතක දත්ත ලියලා තියෙනවා නම් එක පාට අපිට අවශ්‍ය තැනට යන්න පුළුවන් වෙන්නේ නැහැ. දැන් database management system එක කරා අපිට student details තියෙන වෙලාවක එක සැරේ index number එක දුන්නම ළමයාගේ දත්ත එකපාර හොයා ගන්න පුළුවන්. ඔව් ගබඩා කරන්න වැඩි ඉඩක් වුමනා වෙනවා. right need a big space to store the data right ඊළඟට ආරක්ෂාව සම්බන්ධයෙන් බොහොම සීමිත ආරක්ෂාවක් දෙන්න පුළුවන් වෙන්නේ less security can be provided right ඒ වගේ හේතු අපිට දෙන්න පුළුවන් දැන් මෙතන දීලා තියෙනවා difficult to find specific data යම් දත්තයක් සොයා ගැනීමට අපහසු වීම some data might accidentally lost or deleted සමහර දත්ත දෝෂ ලෙස එහෙම නැත්නම් හදිසියෙ මැකීම හෝ එහෙම නැත්නම් නැතිවීම සිද්ධ වෙන්න පුළුවන්. security problems ආරක්ෂාව පිළිබඳ ගැටලු. right ඔය වගේ ගැළපෙන උත්තර තුනක් ඔතනට ඔගොලු යොදන්න ඕනේ ගහලා තියෙනවා දුෂ්කරතා තුනක් ලැයිස්තුගත කරන්න කියලා. right එතකොට දත්ත කියන්නේ මොකක්ද කියලා හඳුන්වලා දුන්නට මම ලකුණු දෙකක් දෙනවා. දුෂ්කරතා තුනට ලකුණු තුනක් දෙන්න පුළුවන්. ඊළඟට අහලා තියෙන දත්ත සමුදායක් යන කුමක්ද? ඔබ ඉහත සඳහන් කළ දුෂ්කරතා දත්ත සමුදායක් භාගයෙන් මගහරවා ගන්නේ කෙසේදයි කෙටියෙන් පැහැදිලි කරන්න. ඒතර දත්ත සමුදායක් කියලා සරලව අපිට අත දක්වන්න පුළුවන්. එකිනෙකට සම්බන්ධ වූ දත්ත සහිත වගු වලින් සෑදෙන ලද සමුදායකට අපි දත්ත සමුදායක් කියලා ඉදිරිපත් කරනවා right මෙතන කතා කරලා තියෙනවා database is a structured collection of records that stored in a computer system පරිගණකයක ගබඩා කර ඇති දත්ත රෙකෝඩ් එකතුවක් දත්ත සමුදායක් කියලා හඳුන්වලා තියෙනවා ඒ අදහස එන්නේ ඔයගොල්ලෝ ලියන්න ඕනේ right ඔයගොල්ලන් ලියන්න පුළුවන් දත්ත වලින් සමන්විත වගු එකිනෙකට සම්බන්ධව ගොඩනැගුණු පද්ධතියක් දත්ත සමුදායක් ලෙස හඳුන්වන්න පුළුවන් කියන. right ඊළඟට ඒගොල්ලෝ අහලා තියෙනවා ඉහත සඳහන් කළ දුෂ්කරතා දත්ත සමුදාය භාවිතයෙන් මගහරවා ගන්නේ කෙසේදයි කෙටියෙන් පැහැදිලි කරන්න. දැන් අපි සඳහන් කරපු දුෂ්කරතා සෙවීමේ දුෂ්කරතා තිබ්බා අපිට. ඒක පුළුවන් search key එකක් පාවිච්චි කරලා නේද? electronic දත්ත සමුදායක තියෙන සෙවීමේ විශේෂාංගය භාවිත කරමින් ඉතා ඉක්මනින් අදාළ දත්තයේ වෙත පිවිසෙන්න පුළුවන්. ඊළඟට දත්ත සමුදා කළමනාකරන මෘදුකාංගයේ තියෙන මුරපද භාවිතය නිසා වඩා හොඳ ආරක්ෂාවක් දත්ත සමුදායට ලබා දෙන්න පුළුවන්. right ඊළඟට දත්ත ගබඩා කිරීමට පරිගණකය තුල ඉතා කුඩා ඉඩක් ගන්නා බැවින් අත්‍යුරු දත්ත සමුදායක්
මැනුවලි රෙකෝඩ් කරන පොත්වල රෙකෝඩ් කරන data ගබඩා කරන්න යන ඊට වඩා බොහෝම අඩු ඉඩකඩක ඉතා විශාල දත්ත ප්‍රමාණයක් ගබඩා කරලා තියාගන්න පුළුවන්. right නෝ ඒ ආකාරයේ උත්තර ටික ඔයගොල්ලෝ තන්ට දෙන්න ඕනේ. right එතකොට ඒක දත්ත සමුදායක් කියන්නේ මොකක්ද කියලා විස්තර කරනවට එක ලකුණක් වෙන්න පුළුවන්. ඊළඟට අර දුෂ්කරතා ටික මඟහරගන්න එක කෙටියෙන් පැහැදිලි කරන එකට ලකුණු දෙකක් වෙන්න පුළුවන්. ඔක්කොම ලකුණු තුනක්. right හතරවෙනි පොයින්ට් එකේ අහලා තියෙනවා දත්ත සමුදායන් නිර්මාණය කිරීමේ පවත්වා ගැනීම හා ප්‍රයෝජනයට ගැනීම මෘදුකාංග කුලකයක් විස්තර කිරීමට භාවිත කරන පොදු නම. එබඳු මෘදුකාංග පැකේජ් සඳහා ජනප්‍රිය උදාහරණ දෙකක්. ඒකට කියන පොදු නම තමයි දත්ත සමුදා කළමනාකරණ පද්ධති. database management systems. right ඒක කියනවාට එක ලකුණක් දෙන්න පුළුවන් ජනප්‍රිය උදාහරණ දෙකක්. මොනවාද? MS Access, MySQL, Oracle. right ඔය වගේ උදාහරණ දෙන්න පුළුවන්. මේ තියෙන හතරවෙනි කොටස දක්වල Fox Pro, Paradox. right ඔය වගේ ගොඩාක් උදාහරණ තියෙනවා ඔයගලන්ට ලබා දෙන්න පුළුවන්. right ඒක හතරවෙනි කොටසට එන්නේ දත්ත සමුදා කළමනාකරණ පද්ධතිය සහ කැමැති උදාහරණ දෙකක් ඔයගලන්ට දෙන්න පුළුවන්. ඊළඟට පස්වෙනි කොටසේ අහලා තියෙනවා ඔබේ පාසලේ ගුරුවරුන්ගේ දත්ත අඩංගු සරල දත්ත සමුදායක් නිර්මාණය කිරීමට ඔබට පවරා ඇත. ඒ සඳහා දත්ත සමුදායේ වගුවක් නිර්මාණය කිරීම සඳහා යොදාගත හැකි ශේෂ්ත්‍ර පහක් දක්වන්න ඔබ වගුව ඇතුළත් කරන නියැදි වාර්තා දෙකක් දෙන්න. right ඒ කියන්නේ sample database එකක් sample table එකක් ඇත්තටම හදලා දෙන්න කියලා කියන්නේ. ඉතින් අපි ටේබල් එකක් නිර්මාණය කරනකොට අනිවාර්යෙන් ප්‍රයිමරි කී එකක් කියන එක අපි තියාගන්න ඕනේ. ප්‍රයිමරි කී එකට කැමති නමක් දෙන්න පුළුවන්. teacher ID, TID කැමති එකක්. එයාව සාමාන්‍යයෙන් අන්ඩර්ලයින් කරන එක හොඳයි. ඒත් මේකට යම් කිසි අංකයක්. ඒකත් ඔයගලන්ට කැමති අංකයක් දෙන්න පුළුවන්. t.1 t.2 මේවා සිද්ධ වෙන්න ඕනේ එකම දේ තමයි මේගොල්ලෝ යුනික් වෙන්න ඕනේ අනන්‍ය වෙන්න ඕනේ. right එතකොට මේගොල්ලෝ මේකේ අහලා තියෙනවා ශේෂ්ත්‍ර පහක් දක්වන්න කියලා. එතකොට TID වලට අමතරව අපිට දක්වන්න පුළුවන් අනිත් ශේෂ්ත්‍ර මොනවද? TID එක තියෙනවා ටීචර්ව ඩෙන්ටිෆයි කරගන්න. ඊට පස්සේ නේම් එකක් නමක් අහන්න පුළුවන්. ඇඩ්‍රස් එක අහන්න පුළුවන්. ලිපි නෑ. සිංහල ලිව්වට කමක් නෑ මේවා. right ඊළඟට උපන්දිනය date of birth. right ඊළඟට හැඳුනුම්පත් අංකය. right ඔය වගේ පුද්ගලයෙක් සම්බන්ධයෙන් ඔයගලන්ට දෙන්න පුළුවන් දේවල්. right ටීචර් කෙනෙක් උනාම ගබඩා කරගන්න අවශ්‍ය වෙන දත්ත. right ඉතින් මෙතන NIC name, private address, telephone number, date of appointment. right date of birth. right පස්සේ TID කියලා කෙනෙක් ඕනනම් ප්‍රොපෝස් කරන්න පුළුවන්. right ඒකට අදාළව මේ වගේ දත්ත රෙකෝඩ් දෙකක් ඒවා ඇත්ත දත්ත වෙන්න අවශ්‍ය නැහැ යම් කිසි දත්ත රෙකෝඩ් දෙකක් පාවිච්චි කිරීමයි සිද්ධ වෙන්න ඕනේ. TID කියන්නේ මොකද්ද? TID කියලා කියන්නේ පුතේ අපි සාමාන්‍යයෙන් ඕනම දත්ත සමුදායක මොකක් හරි ෆීල්ඩ් එකක් වෙනවා හඳුනා ගන්න. හරියට ඔයගලගේ ඇතුළත් වීම අංකයක් වගේ. යාගේ ඉස්කෝලේ ඔයගලට ඇතුළත් වීම අංකයක් තියෙනවා. ඒ වගේ ටීචර් වඳුන ගන්න ටීචර් අංකයක් තියෙනවා. එතකොට ඒක මම අරගත්තේ TID කියලා. ඔයගලන්ට ටීචර් ID කියලා ගන්න පුළුවන්. නැත්නම් ටීචර්ස් නම්බර් කියලා ගන්න පුළුවන්. ෆේක් මාකින් යද්දී ටීචර්ලාට දෙනවා වගේ එකක්ද? මොකද්ද පුතේ? අරස පේපර් මාකින් යද්දී ටීචර්ලාට දෙනවල්නේ සර් මේ කෝඩ් එකක් වගේ එකක්. ඔව්. ඒවා ඇවිල්ලා අදාළ වැඩේට විතරයිනේ. දැන් මේ වගේ දෙයකදී දැන් අපිට අමාත්‍ය අධ්‍යාපන අමාත්‍යංශයෙන් අපිට දෙන අංකයක් තියෙනවා. ඒක අපි TID එකක් විදිහට පාවිච්චි කරන්නේ නැහැ. දැන් පාසලක් අරගත්තා පාසලක ගුරුවරු 200ක් ඉන්නවා නම් සර්ලා මිස්ලා ඇවිල්ලා අස්සම් කරන පොතේ සර්ලා මිස්ලාට අංකයක් තියෙනවා.
ඒක තමයි සාමාන්‍ය පාසලේ ගුරුවරුන්ට තියෙන අංකය කියලා අපි කරගන්න. අපි කොහොම හරි ඔය ඒ කියන්නේ ගුරුවරයෙක් වෙන්කොට හඳුනා ගන්න පුළුවන් ෆීල්ඩ් එකක් අපි ප්‍රොපෝස් කරන්න. දැන් මෙතන තියෙන NIC එක මේ ඔයාලා පේන බෝඩ් එකේ පේන තියෙන උත්තරේ තියෙන NIC එක නැෂනල් ඩිග්‍රී කාඩ් නම්බරේ. ඔයගලන්ට ඉස්කෝලේ අරගත්තොත් ඇඩ්මිෂන් නම්බර් එක. ඒ වගේ ගුරුවරයාට TID කියන එකක් ඔයගලන්ට ප්‍රොපෝස් කරන්න පුළුවන්, යෝජනා කරන්න පුළුවන්. හරි. ඒක යටතේ දාන අගය ඔයගලන්ට කැමති විදිහකට ලියන්න පුළුවන්. හැබැයි ඒ ලියනකොට ඒ අගයන් ඩුප්ලිකේට් කරන්න එපා. Right. සෙහඳු ඇඩ්මිෂන් නම්බර් කියන එක ඒ තරම්ම ගැලපෙන්නේ නැහැ එතන. ටීචර්ස් නම්බර් වගේ දෙයක් දැම්ම නම් හොඳයි. ටීචින් සබ්ජෙක්ට් ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. හරි. Right. පැහැදිලිද එතකොට? එතකොට ඒකට අදාළව ඔයගලන්ට ලකුණු දෙනකොට බලමු කීයක් ඉතිරිලා තියෙනවා කියලා. 2 3 5 2 7 3 10 යි. ඔව්. අන්තිම කොටසට ලකුණු දෙකක් දෙන්න පුළුවන් නේද? 2 3 5 3 8 3 11ක් ගිහිලා තියෙනවා නේද? ටිකක් වැඩි ගිහිලා තියෙනවා. අපි දත්ත යන මොනවද කියන එකට එක ලකුණක් විතරක් ගමු. මෙතනට එක ලකුණයි. මේ කොටසට ලකුණු දෙකයි. Right. Right, හයවෙනි ප්‍රශ්නේ කතා කරලා තියෙන්නේ ඕකේ. අපි හයවෙනි ප්‍රශ්නේ තත්කාල කතා කරලා session එක ඉවර කරමු. විනාඩි දෙක තුනක් කතා කරන්න පුළුවන්. හයවෙනි ප්‍රශ්නේ අහලා තියෙනවා එක්තරා පාසලක පුස්තකාලය අධිපති මෙම පුස්තකාලය සඳහා වෙබ් අඩවියක් නිර්මාණය කිරීමට තීරණය කරයි. වෙබ් අඩවි සංවර්ධනය කිරීම සඳහා ඔබ පත් කර ඇතැයි සිතන්න. අවශ්‍ය තොරතුරු එක්රැස් කර ගැනීම සඳහා ඔබ විසින් යොදා ගන්න ලබන ක්‍රම තුනක්. දැන් මේක අහලා තියෙන්නේ ඔයගලන්ට පද්ධති සංවර්ධනය निरीक्षण documents වාර්තාවනාදී පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට පුස්තකාලයාධිපති සහ පුස්තකාලයේ වැඩ කරන පිරිස සමග සම්මුඛ සාකච්ඡා කරලා තොරතුරු රැස් කරගන්න පුළුවන්. රයිට්. ඔය කියන ආකාර ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. ඉංග්‍රීසි වලින් තියෙනවා inspection of documents, interviews, observation, questionnaires ඔය කියන දේවල්. ඊළඟට අහලා තියෙනවා වෙබ් අඩවියේ අඩංගු කළ යුතු තොරතුරු අයිතම පහක් ලයිස්තුගත කරන්න. රයිට්. මම මාකින් ස්කීම් එක පැත්තෙන් යනවා. පොත්වලට අදාළව තියෙන තොරතුරු. රයිට්. ISBN එක කියලා කියන්නේ පොත හඳුනා ගන්න තියෙන ස්ටෑන්ඩඩ් නම්බර් එකක්. ඒක එක පොතකට එක නම්බර් එකයි. මේ නම්බර් එක නැවත රිපීට් වෙන්නේ නැහැ. හරියට අපේ NIC එක වගේ. පොත රෙජිස්ටර් කරද්දී දෙන ID එකද සර්? අන්න රයිට්. ඔව්.
right ඊළඟට book එක අද යම් කිසි කැටගරියක් නැත්නම් title එක book location එක පොතේ පොත පිහිටි ස්ථානය right ඊළඟට book description ඊළඟට availability පොත තිබෙනවාද නැද්ද යන කියන තොරතුරු ඔය තියෙන්න පුළුවන් මේගොල්ලෝ අහලා තියෙන්නේ අයිතම පහයි right එතකොට මේ කියන items වලින් ඊට පස්සේ online help එකක් හදන්න පුළුවන් කියලා කියනවා ඊට පස්සේ library staff එකට අදාළව තියෙන තොරතුරු නම employee number එක department එක telephone number එක right ඔය කියන දේවල්ද ඔය කියන ඒවයි මොනවා හෝ තොරතුරු පහක් තමයි ඔයගලන්ට තියෙන්න ඕන right එතකොට අප මේ ක්‍රම තුනට ලකුණු දශම පහ ගන්න 1.5ක් අරගමු මේ දේවල් පහට ලකුණු දශම පහ ගන්න 2.5ක් අරගමු මේකට 1.5යි මේකට 2.5යි එවැනි වෙබ් අඩවියකින් සිසු සිසුනට ලැබිය හැකි වාසි තුනක් නේද මෙහෙම වෙබ්සයිට් එකක් තියෙනවා නම් අපිට මාර්ගදතෝ පොත් වෙන් කිරීම සිද්ධ කරගන්න පුළුවන් right එතකොට අපි ලයිබ්‍රරි එකට යන්න අවශ්‍ය නැහැ අපි ඔන්ලයින් ගිහිල්ලා පොත වේකන් කරනවා එතකොට අපි වෙනුවෙන් පොත අයින් කරලා තියෙනවා පස්සේ වෙලාව ගිහිල්ලා පොත අරගන්න පුළුවන් මොන වගේ පොත්ද තියෙන්නේ කියලා අපිට සර්ච් කරන්න පුළුවන් ලයිබ්‍රරි එකට යන්න අවශ්‍ය නැහැ ebooks තියෙන නිසා සමහර වෙලාවට පොතක් අපේ ණයට අරගන්න නැතුව අපිට වෙබ්සයිට් එකට ගිහිල්ලා පොත පරිශීලනය කරලා අපිට අවශ්‍ය කරුණු හොයාගන්න පුළුවන්. ඒ වුණත් ස්කෝල් එකක් නම් එහෙම එච්චර ඕන වෙන්නේ නැහැ නේද ඒක. මෙහෙමයි අපිට කියන්න බෑ ඕන වෙන්නේ නැහැ කියලා. ඒක යම් යම් සීමාවන් තියෙන පුළුවන්. නමුත් අපි උත්තරය දෙනකොට මේ වෙබ් අඩවිය කේපබල් මොනවාටද? වෙබ් අඩවියෙන් කරන්න පුළුවන් මොනවාද? ඒ හැම දෙයක්ම උතන්ට උත්තරයක් විදිහට හොයාගන්න පුළුවන්. එක එක විශ්වවිද්‍යාල ස්කෝල වලට අදාළව සහ තත්ත්වයන් වලට අදාළව සීමාවන් තියාගන්න පුළුවන්. ඒක හරියට right ඊළඟට පොත තියෙන්නේ කොහෙද කියලා නේද පුස්තකාලේ තියෙනවා එක එක sections උතර පුස්තකාලේ map එකක් දාලා තිබ්බොත් පොත් තියෙන විදිහ අනුව ඔයාලට යන්න කලින් map එක බලලා ගියා නම් කොතනද මම හොයන පොත තියෙන්නේ කියන එක ගැන idea එකක් අරගන්න පුළුවන් right ඔය වගේ facilities එක ශිෂ්‍යයාගේ පැත්තෙන් තමයි කියන්නේ හොඳයි සිසුනට තියෙන වාසින කියලා තියෙන්නේ right හරි මෙතනට අපි අරගමු ලකුණු තුනක් ඊළඟට අහලා තියෙනවා වෙබ් අඩවිය පුස්තකාලයාධිපතිගේ කාර්ය පහසු කරන ආකාර තුනක් මෙතන පුස්තකාලයාධිපතිගේ පැත්ත ගැන බැලුවොත් පොත් ණයට අරගෙන තියෙන්නේ කවුද කියලා බලා ගන්න පුළුවන් පුස්තකාලය තුල තිබෙන පොත් වර්ග මොනවද කියලා හොයා ගන්න පුළුවන් ඒ වගේ පුස්තකාලයේ ඉන්න ස්ටාෆ් එක ගැන තොරතුරු බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පුතින් පොතට වෙනම පොළවල් ෆයිල් වල ලියන්න නැතුව ඒක ඩේටාබේස් එකක් විදිහටම තියාගන්න පුළුවන් වෙනම. ඔව් දැන් I කියන්නේ අර වෙනම පොතින් පොතට ගන්න එකයි ආයි දුන්නද කියන එකයි මේ ලියලා තියාගන්න නැතුව වෙනම සයිට් එකේම එක මේ තියාගන්න පුළුවන්. ඔව් ඒ කියන්නේ රෙකෝඩ්ස් පහසුවෙන් තබා ගන්න පුළුවන් කියන එක. right පොත් පිළිබඳ සටහන් පහසුවෙන් තබා ගන්න පුළුවන්. right? ඒ කියන්නේ මාකින් ස්කීම් එකේ දීලා තියෙනවා ඔව් ලබා දෙන්න තියෙන පොත් ටික can easily see the books due. ලබා දීමට නියමිත පොත් ගැන බලා ගන්න පුළුවන්. less queries from the people for location of books. දැන් වෙබ්සයිට් එකේ පොත් තියෙන්නේ කොතනද කියලා දක්වලා තියෙන නිසා පුස්තකාලේ පරිශීලනය කරන්නේ නායකින් එන ප්‍රශ්න ප්‍රමාණය අඩු වෙනවා. කොහෙද තියෙන්නේ කියලා අහන්න නැතුව ඒගොල්ලන්ටම හොයා ගන්න පුළුවන්. Can easily see which book are not present so that they can be ordered. මොන පොත්ද නැත්තේ මොන જાති පොත්ද නැද්ද කියලා හොයා ගන්න පුළුවන්. ඒවා අලුතෙන් මිලදී ගැනීම සිද්ධ කරන්න පුළුවන්. Easy to inform special announcement. ඔව් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් නේද? විශේෂ දැනුම් දීමක් පුස්තකාලය සම්බන්ධයෙන් පුස්තකාල වෙබ් අඩවිය අපිට දාන්න පුළුවන්. නේද? ඔය වගේ වාසි තුනක් අරගන්න පුළුවන්. හරි එතකොට එතනටත් අපිට ලකුණු තුනක් දෙන්න පුළුවන්. එතකොට 3 3 6යි 6 4යි 10ක් එන්නේ නේ. හරි. අපි මේ විදිහට මේක වෙනස් කරගමු. මෙතන පහට
දෙකයි දසම් පහ තියෙන්නේ ගැටලුවක් නැහැ. අපි උඩට අරගමු ලකුණු තුනක්. Right? මෙතනටත් ලකුණු තුනක් අරගමු ළමයි. හැබැයි තුනම හම්බෙන්නේ ඔයා පහම හරියට ලියලා තියෙනවා නම් විතරයි. Right? එකක් හරි අඩු වුණොත් ලකුණු දශම පහ ගානේ අඩු කරගන්න ඕනේ. Right? හරි. අපි 7 වෙනි ප්‍රශ්නේ ඊළඟ දවසේ කතා කරනවා. ඒ වගේම ඊළඟ දවසේ 2008 පේපර් එක ගැන කතා කරන්න පටන් ගන්නවා. ඒක නිසා 2008 පේපර් එක ආයේ ගෲප් එකට දානවද? මොකද්ද පුතේ? පොඩ්ඩක් ආයේ ගෲප් එකට දාන්න පුළුවන් දෙයක. 2008ද? හරි. මම දාන්නම්. 2008 එක දාන්නම්. එතකොට ඊළඟ සතියේ 2008 පේපර් එක කතා කරන්න පටන් ගන්නවා. හැමෝම ලෑස්ති වෙලා පේපර් එක කරලා ඉන්න. මොකද පේපර්ස් කරන එකේ වැදගත්කම තමයි ඔයා කරන්න නැතුව આવොත් කිසි වැඩක් නැහැ මේකේ. හරි මොකද ඔයා දන්නේ මොකද්ද ප්‍රශ්නේ? මොකතරද ඔයාට ගැටලුවක් උනේ මොකද්ද කියන එක. ඒ නිසා අනිවාර්යෙන් කරන්න කරලා බලන්න ඔයාට ලකුණු කොච්චර එනවද කියන එක. ඔයාව මැනගන්න. දැන් තව ටික දවසකින් අපි හම්බ වෙනකොට වැඩේ හරියට කෙරෙලාද කියන එක මගේ ඇස් දෙකට පේනවා. ඒක නිසා ඒ දේවල් ටික හරියට කරගෙන ලෑස්ති කරගෙන එන්න. රයිට්. හරි. ෆිසිකල් ක්ලාසස් පටන් ගන්න තත්ත්වය ගැන ඔගලන්ව දැනුවත් කිරීමක් කරන්න නම් ඉස්සරහට. දැනට සර් බෙහෙත් ඔන්ලයින් ක්ලින් අපේ තමයි තියෙන්නේ. සර් අපි සර් බෙහෙත් එක විද ගන්න මොනද? බෙහෙත් එක විද ගන්න පුළුවන් නම් හොඳයි පුතේ. මට කියන්න බෑ ඔයගලන්ට අනිවාර්යෙන් විඳින්න කියලා. දැනට විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙන දේ ඉන්ජෙක්ෂන් එක තමයි අපිට තියෙන. සර් ඒක මේ අනිවාර්ය කරලා නැහැ නේ සර් විඳින්න. නැහැ අනිවාර්ය කරලා නැහැ. වැලකෙන්න තියෙන හොඳ ක්‍රමවේදයක් තමයි ඉන්ජෙක්ෂන් එක කියලා කියන්නේ. සර් ඒක අනිවාර්ය කරන එකක් නැහැ නේ සර් එහෙම. කියන්න බෑ. සමහර ලාට අනිවාර්ය කරන්නත් පුළුවන්. ඉතින් ඉන්ජෙක්ෂන් එක ගහගත්ත කියලා ඕගොල්ලෝ මැරෙන්නේ නැහැ. ඒක අනිවාර්යෙන් يعني නැහැ සර් ගෙදරින් කැමති නැහැ. ඔව් ළමයින්ට ටෙස්ට් කරලා මෙහෙමයි සමහර ගෙවල් වලින් අකමැති කමට ඉන්නවා يعني හරියට ඔප්පු කරලවත් නැති සාධක නිසා. يعني ලෝකේ ඔප්පු කරලා තියෙන සාධකේ තමයි ඉන්ජෙක්ෂන් එක ගහලා තිබුණොත් ඔයාට කොරෝනා හැදුනත් රෝහල් ගත වෙන්න මිය යන්න තියෙන සම්භාවිතාවය සැහැණ අඩු කරනවා කියන එක. හැබැයි දැන් සමාජය ඇතුලේ මේ බොරුවට කතා බහක් තියෙනවා. එක එක මනස් ගහක් තියෙනවා. ඔක ගැහුවම සමහර අය කියනවා මැරෙනවා කියලා. එහෙම මැරෙන තත්ත්වේ වාර්තා වෙලා නැහැ. වාර්තා වෙලා නැහැ කියලා කියන්නේ වෙන වෙන රෝග තත්ත්ව ඇතුළු වෙලා තියෙනවා. ඒකත් බොහෝම අඩු ප්‍රමාණයක් ඒක. දැන් ලංකාවෙන් එහෙම වාර්තා වෙලා නැහැ. right ලෝකෙන් cases 10ක් හරි 15ක් හරි වාර්තා වෙලා තියෙනවා. ඒක කොරෝනා ඉන්ජෙක්ෂන් එක නිසාද කියන එක තාම ඔප්පු වෙලා නැහැ. right නමුත් ඔප්පු වෙලා තියෙන සාධකය තමයි ඉන්ජෙක්ෂන් එක දත්ත අයට කොරෝනා වැළඳෙන්න පුළුවන්. right පරිස්සම් නොවුනොත් හැබැයි ඒගොල්ලන්ව අසාධ්‍ය තත්ත්වයට යන්නේ නැහැ කියන එක. right ඒකේ තියෙන සම්භාවිතාව ගොඩාක් අඩුයි අසාධ්‍ය තත්ත්වයකට ගිහිල්ලා මරණයක් දක්වා යන්න. ඒක නිසා ඕගොල්ලෝ මතක තියාගන්න හැමදේම කරන්න පරිස්සම් වෙලා ඉන්න ඕනම. right ඒක නිසා අම්මල තාත්තලට දැනුවත් කරන්න ඕගොල්ලන්ට ඉන්ටර්නෙට් එකේ කියවන්න පුළුවන් හොයාගන්න දේවල්. right අපේ සෞඛ්‍ය අංශ කියන දේවල් හොඳයි දේශපාලකයෝ කියන දේවල් නම් අහන්න යන්න බෑ ටීවී එකේ යරතින් මෙහිකේ සෞඛ්‍ය අංශයේද කෙනෙක් දෙයක් නිර්දේශ කරනවා නම් මම නම් කියන්නේ ඒ දේ අරගන්න. right මොකද ඒ දේ අරගැනීමෙන් වෙන්නේ ඕගොල්ලෝ ආරක්ෂා වෙන එක ඕගලන්ගේ වැඩිහිටියන් ආරක්ෂා වෙන එක. right මට බල කරන්න බෑ ඕගලන්ට ඒක අරගන්න කියලා අම්මා තාත්තා තීරණය කරන්න ඕනේ. මොකද ඕගොල්ලෝ බාර වෙන්නේ අම්මා තාත්තට. හැබැයි ඔයගලට අම්මා තාත්තට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. right ඒක නිසා අර මිත්‍යා මත නිසා විද්‍යාව යට දාගන්න එපා. right විද්‍යාව හරියට විද්‍යාව විදිහට තේරුම් අරගෙන පාවිච්චි කර. හරි. එතකොට ඊළඟ දවසෙත් අපි සාමාන්‍ය වෙලාවට හම්බෙනවා. right online තමයි දැනට plan වෙලා තියෙන්නේ. offline ඉන්නවා නම් physical classes පටන් ගන්නවා නම් ඒ ගැන දැනුවත් කිරීමක් කරන්න. right හරි. එහෙනම් ගිහිල්ලා යන්න. හැමෝටම good night. ආපහු ඊළඟ දවසේ පුරුදු වෙලාවට හම්බෙනවා. right හරි. 2008 paper එක මම group එකට දානවා. right හරි. ගිහින් thank you very much. good night. සර්